voluntarily කාට හරි කියවන්න පුළුවන්ද කෙනෙක් ලියපු එකක් මම බල කරන්නේ නෑ I'm not forcing you voluntarily so කැමැත්තෙන් කාට හරි කවුරු හරි කියන්න කැමතිද myself ලියපු එකක් මට දැනගන්න මේක ඔයාලට පුළුවන්ද කියන එක මේක ඉච්චර අමාරු දෙයක් නෙමෙයි voluntarily මම කවුරුවත් නම් කරන්නේ කැමැත්තෙන් කාට හරි කියන්න පුළුවන් someone ready to read myself a small introduction that would be great is there anyone කවුරුත් සූදානම්ද කිසි ප්‍රශ්නයක් Yes, I can. Hello, yes, I can. okay Sanjay you can start Hi, my name is Sanjay. I live in Kosatta. My birthday is on 2nd of September. I am a transport and admin executive. I am in FPA Sri Lanka. There are 5 members in my family. My father is retired Navy. My hobby is playing guitar. My favorite sport is football. very good so great බොහොම හොඳයි ලස්සනට කිව්වා සහ ලස්සනට ගලපලා තියෙනවා එකම පුංචි දෙයක් තිබුණා අතන අපිට මට කියන්න අවතුණාද මට මතක නැහැ හරියටම මම වර්ක් කරන තැන I'm working in කියලා අපිට කියන්න පුළුවන් මම වැඩ කරමින් ඉන්නේ කියලා අපිට ආයතන කියන්න පුළුවන් වැඩ කරමින් ඉන්න අතරේ නමුත් ඒක කිසි ප්‍රශ්නයක් නැහැ ලස්සනට ගලපලා තිබුණා great thank you very much for your presentation so I'm so proud about your representation and thank you very much for your time and your myself introduction that's great hari මං හිතන්නේ අනිත් අය ඉවර ඇති නේද myself සේරම ඉවර නම් අපි next slide එකට යමු spoken පාඩමේ ඊටු ටිකට it's okay okay අපි ලබන සතියේ බලමු මේ වගේම අපි තමන්ව නෙමේ තව කෙනෙක්ව තව දෙයක් හඳුන්වන්නේ කොහොමද කියන එක. can introduce or clarify or classify and describe others කියන එක. කවුරු හරි classify කරන එක, specify කරන එක, describe කරන එක තව කෙනෙක් හරි නැත්නම් තව දෙයක් හරි කරන විදිය අපි ලබන සතියේ මේ විදියටම practice කරලා බලමු. හරි. Thank you very much. හරි අපි sentence pattern පැත්තට හැරෙනවා. Just like the last week. So අපි අද ඉගෙන ගන්න බලාපොරොත්තු වෙන first sentence pattern එක තමයි I don't know why කියන එක. මම දන්නේ නැහැ ඇයි කියන එක තමයි එතන තියෙන සිංහල තේරුම වෙන්නේ. අපි ඔයාලා title එක ලියාගන්න I don't know why. අද sentence pattern එක ඔයාලගේ spoken එහෙම ලියන පොතේ sentence pattern ටික පිළිවෙලට තියාගන්න. මම දන්නේ නැහැ ඇයි කියලා. I don't know why. So basically this sentence pattern has been used to express the thing that you're not knowing. If I'm not knowing something about or something that doing somebody else, I'm not knowing about exactly what's he doing or I'm not knowing what is going to happen. Therefore, I can mention that by using the I don't know why sentence pattern. This is a very common sentence pattern. මේක බොහොම සරලව සහ වැඩි වශයෙන් පාවිච්චි කරන sentence pattern එකක්. ඒක නිසා මේක චර අමාරු දෙයක් නෙමෙයි. ඔයාලට පුළුවන් මේක මේ විදිහට practice කරන්න. මෙතනදී සිංහල තේරුම තියෙනවා මේක පාවිච්චි කරන්නේ කොහොමද කියලා යම් කෙනෙක් යම් දෙයක් කිරීම හෝ නොකිරීම ගැන හෝ යම් දෙයක් සිදුවීම නොවීම ගැන තමන් නොදන්නා බව ප්‍රකාශ කරන්න මේ sentence pattern එක පාවිච්චි කරනවා. ඒ කියන්නේ යම් කෙනෙක් කරන දෙයක් යම් කෙනෙක් මොන හරි කරන දෙයක් හරි නොකරන දෙයක් ගැන හරි එහෙම නැත්නම් මොන හරි සිදු වෙන දෙයක් සිදුවීම නොවීම ගැන හරියටම අපි දන්නේ නැත්නම් මොන හරි දෙයක් ගැන exact idea එකක් නැත්නම් අපිට කියන්න පුළුවන් මේ term එක පාවිච්චි කරන්න පුළුවන්. ඒකේ
අපි වාක්‍ය නිර්මාණය කරන මේ sentence pattern එක පාවිච්චි කරලා වාක්‍ය නිර්මාණය කරන formula එක තමයි මුලින්ම I don't know why කියන එක පාවිච්චි වෙනවා. ඊට පස්සේ ඒකත් එක්ක එකතු වෙන අනිත් subject එක. මම දන්නේ නැහැ කවුරු හරි කරන මොන හරි දෙයක් නම් ඒ අදාළ අනිත් කෙනා. subject එක plus verb එක සහ object එක විදිහට තමයි එන්නේ. අපි මේක මේ formula එක ටිකක් මතකේ තියාගන්න අවශ්‍ය නැහැ. නමුත් ලියා ගන්න. මොකද මේ වාක්‍ය ගොඩනගද්දි මේ formula එක වැදගත් වෙනවා. ඒ නිසා මේ formula එක ලියා ගන්න. අපි first example එක බලුවොත් කියන්නේ මම දන්නේ නැහැ එහෙම වෙන්නේ ඇයි කියලා. මම දන්නේ නැහැ එහෙම වෙන්නේ ඇයි කියලා. අපි formula එක දැක්ක ගමන් අපි දන්නවා formula එකේ තියෙන්නේ මුලින්ම එන්නේ I don't know why කියන එක. ඒ නිසා අපි මෙතනත් I don't know why කියන එක තමයි මේ වාක්‍ය ඉංග්‍රීසි වලින් ලියද්දි පාවිච්චි කරන්නේ මුලින්ම. ඊට පස්සේ එකට එකතු කරනවා අපේ ඊතුරු සබ්ජෙක්ට් එක. මේ වාක්‍යයේ අනෙක් කොටසේ තියෙන්නේ එහෙම වෙන්නේ ඇයි කියලා. සිදුවන දෙයක් ගැන. ඒක නිසා මෙතන සිදුවීමක් සම්බන්ධයෙන් කියන නිසා මෙතනදී it එය එහෙම වෙන්නේ ඇයි කියන එක. it සිදු වෙනවා කියන එක it එක happen වෙනකොට අපි happens පාවිච්චි කරනවා. මොකද singular subject එකක් එක singular verb එකක්. It happens so. I don't know why it happens so. එහෙම වෙන්නේ ඇයි කියන එක. එහෙම වෙනවා කියන එක තමයි අපි it happens so. it එය සිදු වෙනවා. so කියන එකෙන් අපි අදහස් කරන්නේ යම් දෙයක් එහෙම කියන එක අදහස් කරන්නේ. it happens so කියලා කියන්නේ එහෙම වෙනවා. it happens. එය සිදු වෙනවා. it happens so. එය එහෙම සිද්ධ වෙනවා. I don't know why it happens so. මම දන්නේ නැහැ ඒක එහෙම වෙන්නේ ඇයි කියලා. ඊළඟ උදාහරණ තියෙනවා මම දන්නේ නැහැ ඔවුන් ගම අතහැරලා යන්නේ ඇයි කියලා. කවුරු හරි පිරිසක් ගම අතහැරලා යනවා. අපි දැනගන්නවා ඒකට හේතුව කවුරු හරි අහනවා ඇයි මෙයාලා යන්නේ කියලා දන්නවද කියලා. මම කියනවා නමුත් මම දන්නේ නැති නිසා I don't know why they leave the village. මම දන්නේ නැහැ ඇයි ඔවුන් ගම අතහැරලා යන්නේ කියලා. මම දන්නේ නැහැ ඔවුන් ඇයි ගම අතහැරලා යන්නේ කියලා. හරි. අපි බලමු දැන් පැහැදිලි කොහොමද මේකේ වාක්‍ය හැදෙන්නේ කියලා. අපි බලමු මේ එක එක උදාහරණ වලට ගිහිල්ලා. පළවෙනි උදාහරණ තියෙනවා. අපි බලමු මේක කොහොමද ලියවෙන්නේ කියලා. මම දන්නේ නැහැ ඔයා එහෙම හිතන්නේ ඇයි කියලා. අපි කොහොමද මේක පටන් ගන්නෙ? How do we start this one? As mentioned in the formula, මුලින් වෙන්නේ කොහොමද? I don't know why. I don't know why. ඊට පස්සේ මම දන්නේ නැහැ කියන එක හරි. මම දන්නේ නැහැ කියන එකත් ඇයි කියලා හිතන එකත් හරි. දැන් ඔයා එහෙම හිතනවා කියන එක තමයි අපිට ඊළඟට එන්න ඕන වාක්‍ය. ඔයා එහෙම හිතන්නේ. එතකොට I don't know why ඔයා කියන කෙනෙකුට you Think about it. No, sorry. ඔයා එහෙම හිතන්නේ. think so අපි කලින් පාවිච්චි කරේ. ඒක එහෙම වෙන්නේ නැහැ කියන වගේම අපි එහෙම කියලා කෙනෙකුට so කියන එක පාවිච්චි කරන්න පුළුවන්. I don't know why you think so. හරිද? ඔයා එහෙම හිතන්නේ ඇයි? You think so. ඔයා එහෙම හිතනවා. You think so. ඔයා එහෙම හිතනවා. මම දන්නේ නැහැ ඔයා එහෙම හිතන්නේ ඇයි කියලා නිසා අපි ලියනවා I don't know why you think so. හැමතිස්සෙම මම දන්නේ නැහැ ඇයි කියලා කියන එක represent වෙනවා මේ I don't know why කියන එකෙන්. එතකොට මේ වාක්‍ය ඉතුරු කොටස තමයි මේ වාක්‍ය දෙකක් තියෙනවා අතරම මේ හැම වාක්‍යයක් ඇතුළේම වාක්‍ය දෙකක් තියෙනවා. එතකොට අපි කඩා ගන්න ඕනේ මේ වාක්‍ය දෙක වෙන් කරගන්න. මම දන්නේ නැහැ ඇයි කියලා කියන එක අපි දන්නවා මෙතන තියෙන්නෙම මම දන්නවා I don't know why කියන එක එතන represent වෙනවා. so එයා එහෙම හිතන්නේ ඔයා එහෙම හිතනවා කියන එක තමයි අපිට ලියන්න වෙන්නේ ඊට අමතරව ඊට පස්සේ ඒක නිසා I don't know why you think so. කොහොමද කියන්නේ මම දන්නේ නැහැ ඔයා එහෙම හිතන්නේ ඇයි කියලා? ඒකම කියන්න. මං අහන් ඉන්නේ හැමෝම කියන්න ඕන. Oh. Unmute your microphone and tell me. I don't know why you think so. එන්න කිව්ව අනිත් අය.
අනිත් අයගේ මයික් වැඩ කරන්නේ නැද්ද නැත්නම් කට වැඩ කරන්නේ නැද්ද? අපි මෙම කියන්නේ ඔක ප්‍රැක්ටිස් කරන්න ඕනේ මෙතනදී. එතකොට තමයි අපිට බයක්ස් එකක් නැතුව මේ පන්ති ඉන්න 4-5 දෙනෙක් ඉස්සරහා කියන්න අමාරු නම් කොහොමද අපි වෙන කෙනෙක් ඉස්සරහා ගිහින් මේක ප්‍රැක්ටිස් කරන්නේ? ඒක නිසා මෙතන ප්‍රැක්ටිස් කරන් යමු අපි ඊට පස්සේ ඔයාලට ඕන තැනක මේක ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. ඊළඟ එක. මම දන්නේ නැහැ දඟයා ගහට නැග්ගේ ඇයි කියලා. හොඳට බලන්න මෙතනක් තියෙන වාක්‍ය කොටස් දෙකක්. එක තමයි මම දන්නේ නැහැ ඇයි කියලා. අනිත් එක දඟයා ගහට නැග්ගේ නැත්තම් දහංගයා ගහට නැග්ගා කියන එක. එතකොට කොහොමද මේක ලියවෙන්නේ? පටන් ගන්නේ කොහොමද? How do we start this one? How do we start? I don't know why. I don't know why. Dangaya Trying to treat. දඟයා climbing tree. එතන තියෙන්නේ දඟයා ගහට නගිනවා කියලා නෙමෙයි දඟයා ගහට නැගලා ඉවරයි කියන එක පේනව නේද අපිට. දඟයා ගහට නැග්ගේ. නැගලා ඉවරයි. දැන් ගහට නැගලා ඉන්නේ. එහෙනම් මෙතන පොඩ්ඩක් තියෙන අතීත කාලේ. දැන් මේ සිද්ධ වෙන දෙයක් නෙමෙයි. දඟයා was. Not was. දඟයා climb කියන්නේ ගහට නගිනවා. climb නම් ගහට නැග්ගා. දඟයා climbed the tree. I don't know why දඟයා climbed the tree. දඟයා ගහට නැග්ගේයි කියලා මම දන්නේ නැහැ. මෙතන අපිට තේරුම් ගන්න වෙනවා මෙතන තියෙන්නේ දඟයා ගහට නැග්ගේ කියනකොටම තියෙන්නේ fast tense එකකින්. දැන් මෙතන තියෙන්නේ ඔයා එහෙම හිතන්නේ කියලා. ඔයා එහෙම හිතනවා. දැන් වර්තමානයේ අපිට පේනවා. නමුත් මෙතන තියෙන්නේ past tense එකකින්. ඒක නිසා past tense එකේදී ගහට නැග්ගා කියන එක first present නම් අපි කියනවා දඟයා climbed the tree. නමුත් මෙතන තියෙන්නේ අතීත කාලය නිසා අපි දඟයා climbed the tree වෙනවා. දැන් මේක අපි sentence pattern වලින් නෙමෙයි දැන් අපි එහාට grammar පාඩමේ ඉගෙන ගන්නවනේ කොහොමද grammatically පාවිච්චි කරන්න කියලා මේ tenses අපි කියන්නේ කාල භේදය ඉගෙන ගත්තම මේක හරියනවා. දැනට අපි මෙහෙම ඉගෙන ගමු. කොහොමද කියන්නේ මම දන්නේ නැහැ දඟයා ගහට නැග්ගයි කියලා. කටියම කියන්නේ I don't all. why Dangaya climbed the tree. I don't know why දඟයා climbed the tree. sorry මම දන්නේ නැහැ දඟයා ගහට නැග්ගයි කියලා. next one මම දන්නේ නැහැ සිරිමලි අද ආවේ නැත්තේ ඇයි කියලා. මෙතනත් කොටස් දෙකක් තියෙන එකක් තමයි මම දන්නේ නැහැ ඇයි කියලා. එතකොට ඒක I don't know why කියලා අපි දන්නවා. සිරිමලි අද ආවේ නෑ කියන එක නැත්තේ. එහෙම නැත්නම් සිරිමලි අද ඇවිල්ලා නෑ කියන එක තමයි මේකේ දෙවෙනි කොටස වෙන්නේ. එහෙනම් කොහොමද මේක පටන් ගන්නෙ? How do we start this one? I don't know why Sirimali didn't come. I don't know why Sirimali didn't come. සිරිමලි didn't come කියලා පාවිච්චි කරන්නත් පුළුවන්. හැබැයි අපි සරලව දන්නවා කවුරු හරි ආවේ නැත්නම් අපි ඉස්කෝලේදී කොහොමද කියන්නේ? absent. සිරිමලි අද ඇවිල්ලා නැත්නම් සිරිමලි is absent today. didn't come කිව්වත් හරි වැරද්දක් නෑ. හැබැයි සරලවම අපි දන්නවා කවුරු හරි ඒක ඔයාලා කියපේක හරියට හරි වැරද්දක් නෑ කිසිම. හැබැයි අපිට සරලවම කියන ඊට වඩා ලේසියෙන් කියන්න පුළුවන් සිරිමලි is absent today. I don't know why සිරිමලි is absent today. බබෙදමු සිරිමලි එනකම් බලාගෙන හිටපු කෙනෙක් බොහොම දුක් වෙලා කියනවා I don't know why සිරිමලි is absent today. අර ඔයාලා 96 එම 96 ෆිල්ම් එකෙන් බැලුවා නම් අර ඒක තියෙන ඉස්කෝලේ සිද්ධ වෙන කතාවදී වුණත් බලන් ඉන්නවා ඒ ගෑනුලා මේ ඒ කියලා. නමුත් අන්න ඒ වගේ අවස්ථාවකදී කියන පැටර්න් එක තමයි මේ තියෙන්නේ. I don't know why සිරිමලි is absent today. ඒකදී අර ජානු වෙනකන් බලන් ඉන්නවා වගේ මෙතන සිරිමලි වෙනකන් බලන් ඉඳලා ඇවිල්ලා නැහැ. එතකොට කියනවා I don't know why සිරිමලි is absent today. කොහොමද කියන්නේ මම දන්නේ නැහැ සිරිමලි අද ආවේ නැත්තේ ඇයි කියලා? all කටියම I don't I know don't know why Sirimali is absent. very good හරි. මෙන්න ඊළඟට තියෙනවා අපිට අහලා පුරුදු සින්දු කෑල්ලක්. බලමු කොහොමද මේක කරන්න කියලා. නුඹට සිත බැඳුනේ කිමයිම තවම නොදන්නේ. මේක ලියන්නේ මේකෙන් තමයි. බලන්න අපිට සින්දු ලියන්නත් පුළුවන් මේ tenses sentence pattern පාවිච්චි කරලා කොහොමද මේක ලියන්නේ. නුඹට සිත බැඳුනේ කිමයිම තවම නොදන්නේ.
කොහොමද ලියන්නේ? එක පටන් ගන්නෙත් I don't know why වලින්ම තමයි. I don't know why. මා තවම නොදන්නේමි කියන එක තියෙනවා. දැන් අපි ලියලා තියෙන්නේ මා තවම නොදන්නේමි කියන එක අපි අර මම දන්නේ නැහැ කියන එක තමයි මේ අපි කියන ගීතමය ස්වරූපයෙන් රචනාමය ස්වරූපයෙන් නෙමෙයි ගීතමය ස්වරූපයෙන් ලියද්දී පොඩි රිදමික් pronunciation එකක් අරගෙන තියෙන රිදමික් ඇක්ෂන් එකක් අරගෙන තියෙන මෙතනදී ඒක නිසා මා තවම නොදන්නේමි කියලා ලියලා තියෙන්නේ I don't know why කියන එකම තමයි. නුඹට සිත බැඳුනේ කියන එක කොහොමද කිමයි හරි නුඹට සිත බැඳුනේ කියන එක කොහොමද අපි ලියන්නේ? I don't know why fascinate to you. Fascinate. Fascinate. එච්චර බරපතල වෙන්න ඕනේ නැහැ අපි. සරලව හිතුවොත් I don't know why. I don't know why. නුඹට සිත බැඳෙනවා. I don't know why. I fall in love with you. කහලා පිනවද? Fall in love with කියන එක. සාමාන්‍යයෙන් කෙනෙකුත් එක්ක ආදරයෙන් බැඳෙනවට කවුරු කාට හරි ප්‍රේමයෙන් වෙරෙනවට අපි පාවිච්චි කරන common word එක තමයි common term එක තමයි අපි කියනවා fall in love with someone. මෙතන අපිට පාවිච්චි කරන්න පුළුවන් I don't know why I fall in love with you. පැහැදිලිද? හටිම කියමුද? නුඹට සිත බැඳුනේ කිමයි මා තවම නොදන්නේමි. කොහොමද කියන්නේ? I don't know why. I don't know why I fall in love with you. හරි. ඒකේ මොකද මේ නොතේරෙන තැනක් හරි මොන හරි උකුසක් අපහැදිලි තැනක් සංඛාවක් සැකයක් තියනවද? No sir. Okay. හරි. Next one. දන්නේ නැහැ. ඇයි සඳුන් ගෙදර ගියේ කියලා. කොහොමද මේක ලියන්නේ? මම දන්නේ නැහැ. ඇයි සඳුන් ගෙදර ගියේ කියලා. I don't know why Sandun went home. Very good. I don't know why Sandun අපි went to home කියන්නේ නැත්තේ මම ගිය සතියේත් කිව්වා home සහ abroad කියන එකත් එක්ක ඊට කලින් to කියන එක පාවිච්චි කරන්නේ නැහැ. ඒක තමයි එක common rule එකක් common නීතියක් ඉංග්‍රීසි භාෂාවේදී to පාවිච්චි නැහැ abroad ඉදිරියේ. කොහොමද කියන්නේ මම දන්නේ නැහැ සඳුන් ඇයි සඳුන් ගෙදර ගියේ කියලා. කටියම Why Sadun went home? I don't know why Sandun went. I don't know why Sandun went home. very good. Last one. මම දන්නේ නැහැ මම ඔයා වෙනුවෙන් මගේ ජීවිතේ කැප කළේ ඇයි කියලා. ටිකක් දිග එකක්. මේක කියන්න පුළුවන් නම් හොඳ මට්ටමක්. මම දන්නේ නැහැ මම ඔයා වෙනුවෙන් මගේ ජීවිතේ කැප කළේ ඇයි කියලා. පටන් ගමු අපි. I don't know why වලින්. ඉතුරු ටික. මම ඔයා වෙනුවෙන් මගේ ජීවිතේ කැප කළා කියන එක. මේ ජීවිතේ කැප කරා කියන එකට තනි වචනයක් තියෙනවා ලස්සන වචනයක්. කාටද මතක වචනේ? Sacrifice. Very good. Very good. Sacrifice. ලස්සන වචනයක්. සින්දුවකුත් තියෙනවා එල්ටන් ජෝන්ගේ sacrifice කියලා. ඒක ලස්සන සින්දුවක්. අපි try කරමු දවසක අපිට ඒ වගේ සින්දුවක්
ප්‍රැක්ටිස් කරන්න කියලා තේරුම් ගන්න පුළුවන්ද කියලා දවසක sacrifice යම් කෙනෙක් වෙනුවෙන් තමන් තව කෙනෙකුගේ ජීවිතය ආදරය වෙනුවෙන් හෝ මොන හරි ලොකු දෙයක් වෙනුවෙන් කැප කරනට අපි කියනවා sacrifice කියලා. sacrifice කියලා. එතකොට dedicate කියලා අපි කියනවා. අපි යම් දෙයක් කැප කරනවා නම් personal dedications වලට අපි කියනවා යම් පොඩි කැප කිරීම වලට අපි අපේ කාලය කැප කරනවට අපේ මුදල් කැප කරනවට අපි කියනවා dedicate කියලා. නමුත් ජීවිතය කැප කිරීම වගේ ලොකු උත්තම පරමාර්ථයකට අපි කියන්නේ sacrifice. එහෙම නැත්නම් විශාල ජීවිත කැපකිරීමක් කරනවා. එතකොට කොහොමද කියන්නේ I don't know why I sacrifice for you. I sacrificed For you. I sacrificed for you. I don't know why I sacrificed for you. මම දන්නේ නැහැ මම ඇයි ඔයා වෙනුවෙන් මගේ ජීවිතේ කැප කළේ ඇයි කියලා. හරිද? පැහැදිලිද? කොහොමද කියන්නේ? මම දන්නේ නැහැ මම ඔයා වෙනුවෙන් මගේ ජීවිතේ කැප කළේ ඇයි කියලා. I කොහොමද don't කියන්නේ? know why I I sacrificed. don't know why I sacrificed you for you. Sacrifice for you. මම ඔයා වෙනුවෙන් මගේ ජීවිතය කැප කළේ ඇයි කියලා මම දන්නේ නැහැ. හරි. දැන් ඔයාලගේ වෙනුවෙන් ඔයාලම සිංහල වාක්‍ය හිතලා ඔයාලා ඉංග්‍රීසි වාක්‍යයක් තියන්න මේකේ. ඔයාලගේම උදාහරණයක් ලියන්නකෝ. දැන් වෙනද මම දෙන උදාහරණනේ ඔයාලා ලිව්වේ. දැන් අද ඔයාලා සිංහලෙන් වාක්‍යයක් හිතලා මේ ටර්ම් එක පාවිච්චි කරලා මේ පැටර්න් එක පාවිච්චි කරලා ඔයාගේ වාක්‍යයක්ම ලියන්න. Okay? I'll give 2 minutes. Just try to write. අන්තිමට ඒ වගේ ලස්සන එකක් ලියන්න. I don't know why I sacrificed for you ඒ වගේ I dedicated for you ඒ වගේ ලස්සන එකක් ලියන්න. එතකොට ඔයාට creatively හිතන්න පුළුවන්. කවුරුහරි ඉවර කළා ඔයා ලියපු එක මට කියන්නකෝ එක වාක්‍යයක්. If anybody can tell me your example. Hello. Yes. I don't know why it will rain tomorrow. Yeah, very good. I don't know why it will rain tomorrow. හැබැයි මෙහෙම දෙයක් තියෙනවා මේ සංජය අපිට හෙට වෙන දෙයක් සම්බන්ධයෙන් දන්නේ නැහැ කියන එක කියන්න බෑ. හැබැයි මෙහෙම කියන්න පුළුවන්. I don't know why it is raining today කියලා කියන්න පුළුවන්. මේ දැන් වෙන දෙයක් සම්බන්ධයෙන් අපිට කියලා කියන්න පුළුවන්. මොකද හෙට දැන් හෙට වහීවිද කියන එක මම දන්නේ නැහැ කියන එක මේ ක්‍රමයෙන් මේ විදිහට අපිට කියන්න බෑ. ඒක නිසා අපිට උතනදී පාවිච්චි කරන්න පුළුවන්
වර්තමාන කාල වාක්‍යයක් හෝ අතීත කාල වාක්‍යයක් කියන්න පුළුවන්. අනාගත කාල වාක්‍යයක් පාවිච්චි කරද්දී මේ පැටර්න් එක නෙමෙයි පාවිච්චි කරන්නේ. මම ඒක ඉස්සරහට කියලා දෙනවා. ඊට චුට්ටක් වෙනස් කරන්න එක I don't know why it is raining today hari. අය අද වහින්නේ. නැත්තම් it was raining yesterday. ඒකට වර්තමාන කාලයට හරි අතීත කාලයට හරි වෙනස් කරන්න. මොකද අනාගත කාලෙත් එක්ක පාවිච්චි කරන්න වෙන පැටර්න් එකක්. මම ඒක ඔයාලට ඉස්සරහට කියලා දෙනවා. Okay? very good. හොඳ example එකක්, හොඳ උත්සාහයක්. තව කාට හරි කියන්න පුළුවන්ද ඔයාලගේ example එකක්? I don't know why you forgot me. very good. I don't know why you forgot me. ඔයා මාව අමතක කරේ ඇයි කියලා මම දන්නේ නැහැ. අපි ලියුම් වල සෑහෙන අන්තිමට ලියන වචනයක් නේ ඔය දවස්වල. අපිට ඒ දවස්වල සිංහලෙන් ලියාගත්ත මේ අපි දැන් අද හිතනවා මම හැම ඉංග්‍රීසි ඉගෙන ගත්තට පස්සේ මං හිතාගත්තේ ඒ කාලේ ඉංග්‍රීසි දැනගෙන හිටියනම් කොච්චර දෙයක්ද කියලා. ඉතින් නමුත් ඒ දවස්වල අපිට එහෙම ලොකු අවබෝධයක් තිබ්බේ නැහැ. very good example and good try. So I don't know why what happened today. what happened today ඒකත් හරි. අද සිද්ධ වුණේ කොමක්ද කියලා මම දන්නේ නැහැ. that's good. Thank you, sir. තව කාට හරි කියන්න පුළුවන්ද? Does anybody? තව කවුරු හරි කියනවද නැත්නම් මම ඊළඟ පැටර්න් එකට යන්නද? I don't know why he trust me කිව්වා sir. I don't know why he trust me කියන්න බෑ. he trusts me වෙන්න ඕන. he කියන එකත් එක්ක ඔව් he trust කියන එකත් එක්ක he කියන singular subject එකක්. ඒක නිසා verb එකත් subject වෙන්න singular වෙන්න ඕන. he trusted me කියලා කියන්න පුළුවන් අතීතයේදී. ඔහු ඇයි මාව විශ්වාස කළේ මන් දන්නේ නැහැ. ඔහු අතීතයේදී ඔහු ඇයි මාව විශ්වාස කළේ කියලා. නැත්නම් අපිට කියන්න අවශ්‍ය present tense එකෙන් නම් මම දන්නේ නැහැ ඇයි ඔහු මාව විශ්වාස කරන්නේ කියලා. I don't know why he trusts me කියලා අපිට s එක add කරලා කියන්න පුළුවන්. Okay? Okay, sir. Great. Okay, let's move to the next pattern. Afraid of. බයයි කියන එක. මේකත් අපි නිතර පාවිච්චි කරන pattern එකක්. ලියාගන්න title එක බයයි කියන එක. title එක afraid of බයයි කියන එක. Hari. This actually used for the something when we need to express we are scared of something or scared of something is going to be, and also we want to express our for example අපිට උදාහරණයක් විදියට අපිට මොකක් හරි දෙයකට බයයි කියන්න හරි මොන හරි දෙයක් සිද්ධ වෙන දෙයක් අපි කියමු මොන හරි ඇක්ෂන් එකකට නැත්නම් මොන හරි ඔබ්ජෙක්ට් එකකට මොන හරි දෙයකට හරි මොන හරි ක්‍රියාවකට හරි අපි බයයි කියලා කියන්න මේ sentence pattern එක පාවිච්චි කරනවා. ඔයාලට ලියා ගන්න පුළුවන් යම් කිසි කෙනෙක් යම් කිසි දෙයක් කිරීමට හෝ කිසියම් දෙයකට බයයි කියන්නේ. යම් කිසි දෙයක් කරන්න මොන හරි ඇක්ෂන් එකකට හරි නැත්නම් කිසියම් දෙයකට මොන හරි ඔබ්ජෙක්ට් එකකට thing something බයයි යන්න අදහස් කිරීමට මෙම sentence pattern එක භාවිතා කරයි. එතකොට මෙතන එකක් තමයි යම්කිසි දෙයක් කරන්න බයයි කියන එක සහ යම්කිසි දෙයකට බයයි කියන එක. මේක pattern එක ඇතුලේ තියෙන පොඩි කොටස් දෙකක්. අපි හිතමු අපි යම් දෙයක් කරන්න බයයි කියලා කියනවා නම් අපි පාවිච්චි කරන්නේ මෙන්න මේ තියෙන formula එක. subject එක be verb එක මම කියලා දුන්න be verb ගැන plus afraid of කියන එක අපේ pattern එක plus verb එකට ing form එක verb එක ing form එක plus object එක හරි වාක්‍යයේ ඉතිරි rest of sentence වාක්‍යයේ ඉතිරි කොටස. හැබැයි අපි පාවිච්චි කරන්නේ මේක කිසියම් දෙයකට බයයි කියන්නේ නම් මොන හරි action එකක් නෙමෙයි මොන හරි දෙයකට object එකකට බයයි කියනවා නම් නැත්නම් අපි මොන හරි දෙයකට think
යම් කිසි දෙයකට බයක් දක්වනවා කියන එක නම් අපි පාවිච්චි කරන්නේ subject plus be verb එක. subject එකට අදාළ be verb එක plus afraid of plus object. අපි බය මොකකටද කියන එක තමයි මෙතනදී කියන්න අදහස් කරන්නේ. හරි බලමු අපි මම සිංහලෙන් කතා කරන්න බයයි. මේක මේ අපි යම් දෙයක් කරන්න බයයි කියන එක එක්ස්ප්‍රස් කරන්නේ. This reflects about we are scared of doing something. Or we are experiencing something action. It represents about something action, not objective. හරි. දැන් මෙතනදී සිංහලෙන් කතා කරන්න බයයි කියන එක represent කරනවා. අපි කලින් කිව්වා දැන් මෙතන subject එක තමයි මුලින්ම පාවිච්චි කරන්නේ. මම නිසා subject එක I කියන එක පාවිච්චි කරනවා. I එක යෙදෙන දැන් මේක වර්තමාන කාලයක් තේරෙනවා. මම සිංහලෙන් කතා කරන්න බය කියද්දි මේක වර්තමාන කාලේ වාක්‍යයක්. ඒක නිසා මේක අතීත කාල වාක්‍යයක් නෙවෙයි. ඒක නිසා I එක යෙදෙන වර්තමාන කාලේදී පාවිච්චි කරන be verb එක am කියන එක am ඊළඟට afraid of එකතු වෙනවා. ඊළඟට verb එකේ ing form එක කතා කරනවා කියන එක speak කියන එක ing form එක ආවට පස්සේ speaking කියලා වෙනස් වෙනවා. sorry මෙතන in දෙකක් ඇවිල්ලා තියෙනවා. I'm afraid of speak in Sinhala. මම සිංහලෙන් කතා කරන්න බයයි. කොහොමද කියන්නේ මම සිංහලෙන් කතා කරන්න බයයි කියලා මේ ෆැක්ට් එක පාවිච්චි කළා. How do we say? I am afraid of speaking in English. Not English, Sinhala. Sinhala. Now you are not afraid of speaking English. So I'm afraid of speaking Sinhala. මම සිංහලෙන් කතා කරන්න බයයි. ඒක තමයි පළවෙනි එක. ඊළඟට බලමු කොහොමද යම් දෙයකට අපි බයයි කියන එක කියන්නේ කොහොමද මේ sentence pattern එක පාවිච්චි කරලා. මම හොල්මන් වලට බයයි. කොහොමද කියන්නේ? subject එක මම ඒක නිසා I be verb එක එනවා am කියන එක මොකද වර්තමාන කාලේ මං හොල්මන් වලට බය වුණා කියලා තිබ්බනම් අතීත කාලේ නැත්තම් මං හොල්මන් වලට බය වේවි කියනවනම් අනාගත කාලේ දැන් මම හොල්මන් වලට බයයි වර්තමාන කාලේ මේ මගේ මේ behavior එකක් සාමාන්‍යයෙන් behaviors අපේ පුරුදු අපි කියන්නේ present tense එකෙන් simple present එකෙන් තමයි අපි කියන්නේ අපේ පුරුදු අපි එදිනදා පුරුදු වෙලා තියෙන දේවල් අපි කියන්නේ වර්තමාන කාලේ ඒක නිසා මං හොල්මන් වලට බයයි පොදුවේ මම හොල්මන් වලට බයයි හොල්මනක් දැක්කම මට හතර හන්දි පණ නැති වෙනවා කියන සීන් එකේ නම් ඉන්නේ ඒක වර්තමාන කාලේ තමයි අපි පාවිච්චි කරන්නේ so I එකට එකතු වෙන be verb එක am කියන එක ඊට පස්සේ අපි පුරුදු විදිහට මෙතනත් be verb එක එකතු කරනවා ඊට පස්සේ ඒකට එකතු වෙනවා afraid of කියන එක ඊට පස්සේ object එක මම මොකකටද බය මම බය හොල්මන් වලට හොල්මන් කියන්නේ ghost I'm afraid of ghost කොහොමද කියන්නේ මම හොල්මන් වලට බයයි how do we say I'm afraid of I'm afraid of ghosts. මම හොල්මන් වලට බයයි. හරි. අපිට තියෙනවා වාක්‍ය කිහිපයක් try කරලා බලන්න. කොහොමද කියන්නේ? දැන් මේ pattern එකම පාවිච්චි කළා. කොහොමද කියන්නේ? මම යක්කුන්ට බයයි. මම ඒකත් වර්තමාන කාලේ මම යක්කුන්ට බයයි මගේ behavior එකක් මගේ හැසිරීමක් තියෙන පුරුද්දක්. මම යක්කුන්ට බයයි. කොහොමද කියන්නේ? I am afraid of I am afraid of devil. I'm afraid of devils. මම යක්කුන්ට බයයි. කොහොමද කියන්නේ අපව කියමු. සේරම මම යක්කුන්ට බයයි. I am afraid of devil. I am afraid. Of I am afraid of devil. devils. ඒ අල්ලපු ගෙදර අංකල් ඇන්ටිට බයයි. මට මේක ටිකක් වැඩි හයියෙන් කියන්න බෑ මොකද අපේ අල්ලපු ගෙවල් ටිකක් ළඟ තියෙන්නේ. මම හිමින් කියන්නම් අපේ අල්ලපු ගෙදර අංකල් ඇන්ටිට බයයි. කොහොමද අපි මේක කියන්නේ? අපේ අල්ලපු ගෙදර අංකල්. දැන් මෙතන මම නෙමෙයි. හැබැයි අපිට තේරෙනවා මේක තියෙන්නේ අපේ අල්ලපු ගෙදර අංකල් ඇන්ටිට බයයි කියනකොට එතනක් තියෙන behavior එකක්. මේ common practice එකක්. ඒක නිසා ඒක තියෙන්නේ වර්තමාන කාලයෙන් present tense එකෙන් තියෙන්නේ. කොහොමද මේක ලියන්නේ අපි? මෙතනදී subject එක මොකද්ද? මොකද subject එක? කතෘ කවුද මේකේ? what is the subject? අල්ලපු ගෙදර අංකල්. අපේ අල්ලපු ගෙදර අංකල්. කොහොමද අපි ලියන්නේ? අපේ අල්ලපු ගෙදර අංකල්? Our next door uncle. Our next door uncle. Very good. Our next door uncle. ඔන්න දන්නේ නැති අය දැන් මේක මතක තියාගන්න. next door කියලා කියන්නේ අපි අල්ලපු ගෙදර. next door uncle කියලා කියන්නේ
අපි අල්ලපු ගෙදර අංකල්. එතකොට කොහොමද වර්තමාන කාලේදී our next door uncle එක පාවිච්චි කරන be verb එක මොකද්ද? is. our next door uncle වර්තමාන කාලේදී පාවිච්චි වෙන be verbs තමයි is, am, are කියන තුන. I එක am පාවිච්චි කරනවා, singular එක is පාවිච්චි කරනවා, plural එක සහ you එක අපි පාවිච්චි කරනවා are කියන එක. හරි. එතකොට our next door uncle is ඊළඟට afraid of auntie. afraid of aunt. auntie කියන්නත් පුළුවන්. එක aunt කියලා කියන්නත් පුළුවන්. okay? කොහොමද කියන්නේ අපේ අල්ලපු ගෙදර uncle auntie ට බයයි? Our next door uncle is afraid of auntie. very good. ඊළඟ එක. ඔයාලා කියන්නේ විල්සන් මාමා දඟයට බයයි. කොහොමද කියන්නේ? Wilson uncle is afraid Wilson of uncle is afraid of Uncle Wilson Uncle Wilson is afraid of dagaya. afraid of dangaya. very good. Uncle Wilson afraid of dangaya. Uncle Wilson කියන්නේ singular එකක්. අපිට බැලු බැලමට පේනවා මේක present tense එකේ වර්තමාන කාලේ වාක්‍යයක්. Uncle Wilson එක පාවිච්චි කරන be verb එක is ඊට පස්සේ afraid of dangaya. ඊළඟට විදුහල්පතිතුමා මුණ ගැහෙන්න බයයි. කොහොමද මේක කියන්නේ? How do we say this one? ඇය විදුහල්පතිතුමා මුණ ගැහෙන්න බයයි. ඇය she is afraid of the meeting principal. very good, very good. She is afraid of meeting the principal. ඇය යම් දෙයක් කරන්න බයයි මෙතන. යම් දෙයකට නෙමෙයි. ඒක නිසා අපි පාවිච්චි කරනවා afraid of වලින් පස්සේ verb එකේ ing form එක. she එක එන be verb එක වර්තමාන කාලේ නිසා is. ඊට පස්සේ afraid of ඊට පස්සේ meet වෙනකොට meeting කියලා අපි එකතු කරනවා. කවුරු හම් වෙනද බය? the principal. කොහොමද කියන්නේ? ඇය විදුහල්පතිතුමා මුණ ගැහෙන්න බයයි. සේරම කියන්න. She is afraid of meeting the principal. He is afraid of meeting the principal. She is afraid of meeting the principal. මට ඇහෙන්නේ නැතිවම කටහඬ වල ටිකක් තියෙනවා. හැබැයි මම කොයි වෙලාවෙ හරි නම කියලා කියනවා. ඒක නිසා මම නම කියලා කිව්වොත් එහෙම කියාගන්න බැරිනොත් ලැජ්ජයිනේ. ලැජ්ජ වෙන්න ඕනේ නැහැ. ඇත්තටම ඉතින් එහෙම කියන්න ඕනේ නැහැ. මම මේක මේ අපි කොමන් ලැජ්ජයිනේ කියන ටර්ම් එක අතාරිමුකෝ. මම කියනකන් ඉන්න එපා. ඔයාලා මයික් එක ඔන් කරලා කියන්න. එතකොට ඒක ලේසි අපිට. ඔයාලා ප්‍රැක්ටිස් කරගත්තම ඔයාලටත් ලේසි මේක. හරි. next one. ඉකිරිමලි ලේ දකින්න බයයි. How do we say? Tikirimali is afraid of seeing blood. Tikirimali is afraid of seeing blood. Tikirimali මේ දකින්න බය කියවම අපිට පේනවා මෙතන ටිකිරිමලි වර්තමාන කාලේ යාගේ ප්‍රැක්ටිස් එකක් යාගේ බිහේවියර් එකක් තියෙන්නේ. එතකොට ලේ දකින්න බයයි බිහේවියර් එක ටිකිරිමලි එක්ක වර්තමාන කාලයේ දෙන be verb එක is afraid of එකතු වෙනවා. ඊළඟට ලේ දකින්න බයයි කියන්නේ අපි මෙයා මොන හරි දෙයක් කරන්න බයයි කියන එක. ඒක නිසා අපි දන්නවා දකින්න කියන එක see වෙනුවට ing form එකෙන් seen blood එනවා. කොහොමද කියන්නේ ටිකිරිමලි ලේ දකින්න බයයි? කටියම Tikirimali is afraid of Tikirimali is afraid of blood. is afraid of seeing blood. ඊළඟට මම බයයි බොරු කියන්න. I am afraid of I am afraid of I'm afraid of telling false. lies. telling lies. මම බයයි. මම වර්තමාන කාලේ යම් දෙයක් කරන්න බයයි කියන එක පෙන්නන්නේ. මම බයයි නම් am I එක හේදෙන be verb එක am afraid of telling කියනවා tell ඒක ing form එක telling lie කියන්නේ බොරුවට lies කියලා කියන්නේ බොරු වලට. කොහොමද කියන්නේ? මම බයයි බොරු කියන්න කටියම. I am I am afraid to telling lies.
lies. I'm afraid of telling lies. Okay. එතන මේ කියන්න පුළුවන් කියන්න නම් I'm කියලා අපි apostrophe එක දාගෙන අපිට කියන්න පුළුවන් අවශ්‍ය නම් අපි එහෙම කියමු I'm afraid of telling lies. මේක ඔවුන් ප්‍රශ්නවලට මුහුණ දෙන්න බයයි. ඔවුන් ප්‍රශ්නවලට මුහුණ දෙන්න බයයි. කොහොමද මේ කියන්නේ අපි? They are afraid of facing problems. Very good. Facing problems. They are afraid of facing problems. ඔවුන් බයයි ප්‍රශ්නවලට මුහුණ දෙන්න. දැන් පුළුවන් නේද මේ pattern එක? Can you write this pattern? Yes. Yes, sir. ඔයාලගේ example එකක් ලියන්නකෝ. කලින් වගේම ඔයාලගේ example එකක් ලියන්න. example එකක් ලියන්න විනාඩි 2ක් අරගෙන ඉවර කළා. Excuse me, sir. I just joined now. Sir, මොනවද දන්නේ නැහැ. Dasindu. Nah, sir, Ranuga, sorry. Ranuga. So now we are in sentence pattern. So අපි ඉන්නේ sentence pattern spoken වල අන්තිම කොටසේ ඉන්නේ. අපිට තියෙන්නේ afraid of කියන pattern එකේ තමයි අපි ඉන්නේ. දැන් ඒ pattern එකේ අපි අපේ sentences ටිකක් clearly ඉවර වෙලා ඒක example එකක් ලියන්න දීලා තියෙන්නේ. ඔයාලගේම example එකක්. ඔයා දැන් මේක කමන්නේ මේක අතාරින්න. ඊට පස්සේ අපි grammar පාඩම් පටන් ගන්නවා තව මිනිත්තු කිහිපයකින්. එතන ඉඳන් අපි කරගෙන යමු. Okay රණුග? Okay, sir. Thank you. Okay, very good. Facing the way. Sir, I am afraid of facing the final exam. I'm afraid of facing the final exam. Okay, as example it's correct, but don't be afraid of facing final exam. It's just exam. Okay, right. You're right. Okay, thank you very much, Samitri. He's afraid of swimming. Sorry? He is Afraid of swimming. he's she or he? She's afraid of swimming. Okay, very good. I have been on a bike. Okay, very good. My sister afraid of spider. My sister is afraid of spiders. Mage soiriya makunanta bayai. Okay, very good. That's great. Anybody else? All people are afraid of facing corona. All people are afraid of facing corona. Okay, very good. Corona වලට මුහුණ දෙන්න හැමෝම බයයි. Anybody else? I am afraid of my school teachers. I see so. I'm afraid of my school teachers. That's great. මම මගේ පාසලේ ගුරුවරුන්ට සහ ගුරුවරියන්ට බයයි. That's good. Okay. හරි. අපි මේ ඒක හොඳයි මම ඒකෙන් homeworks මම කොහොමද හෙට විතර homeworks වලට අප්ලෝඩ් කරනවා. එතකොට මේකෙන් මේ patterns දෙකේ homeworks දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒක නිසා අපි යමු වෙලාව ගන්නේ නැතුව grammar පාඩමට. එතකොට මේ දැන් ඔයාලට මේ අද myself ගැන basic introduction එකක් දෙන විදිය කියලා දුන්නා. ඊළඟට patterns දෙකක් අපි practice කරා. එකක් තමයි
first pattern එක I don't know why කියන එක, second pattern එක afraid of කියන pattern එක. මේ pattern දෙකත් මතක තියාගන්න. myself basic introduction එකත් මතක තියාගන්න. අපි එහෙම මතක තියාගෙන යමු grammar පාඩමට. grammar පොත අරගෙන අපි grammar පාඩමේ වැඩ පටන් ගමු. In the grammar, so far we have completed parts of speech. අපි ව්‍යාකරණ විභාගයේ මත නැත්නම් වාක්‍ය වල කොටස් අපි සම්පූර්ණ කළ ඉවරයි. noun, verbs, adjectives, adverbs, prepositions, pronouns, conjunctions, interjections මේ සේරම සම්පූර්ණ කළ ඉවරයි. වගේම අපි ගිය සතියේ පටන් ගත්තා basic formula පාවිච්චි කරලා කොහොමද sentence හදන්නේ කියන එක. මම ගිය සතියේ කියලා දුන්නා. සිංහලෙන් basic sentence එකක කොහොමද formula එක එන්නේ s plus v plus s plus o plus v කියන එක subject එකට verb එක එකතු subject එකට object එක එකතු වෙලා verb එක අන්තිමට ආවම තමයි සිංහලෙන් වාක්‍ය හදන්නේ. නමුත් ඉංග්‍රීසි භාෂාවේදී වාක්‍ය හදද්දී පාවිච්චි කරන්නේ ඒ formula එක නෙමෙයි, ඒ සූත්‍රය නෙමෙයි. ඉංග්‍රීසි භාෂාවේදී subject එකට verb එක එකතු වෙලා object එක අන්තිමට ආව පස්සේ තමයි s plus v plus o කියන formula එක පාවිච්චි කරලා තමයි අපි ඉංග්‍රීසියෙන් වාක්‍ය හදන්නේ කියලා මම සරල වාක්‍ය කීපයක් අපි ගිය සතියේ හැදුවා. මේ සූදානම් වෙන්නේ ඒ පාඩමේ ඉතුරු කොටසට තියන්න අඩිය තියන්න. So today we are discussing about also the just like the previous week, just like the recent class, we are discussing about the making sentences. So you can see today we are going to discuss about the next step or the next level of the making sentences. Now already we know the base, how we construct the basic sentences. කොහොමද අපි සරල වාක්‍යයක් ගොඩනගා ගන්න විදිහ අපි කියලා දුන්නා. මම යනවා, I go, අය යනවා ගෙදර, she goes home, ඇගේ නම කවින්දා, her name is කවින්දා, ඔවුන්ගේ ගම ගාල්ලේ, they are from goal. මේ වගේ පුංචි බේසික් වාක්‍ය හැදෙන විදිහ මම කියලා දුන්නා සරලව. අද බලාපොරොත්තු වෙන්නේ මේක ඊළඟ ලෙවල් එක කොහොමද මීට වඩා පොඩ්ඩක් next step එකට ගිහිල්ලා වාක්‍ය හැදෙද්දි මොන වගේ කාරණාද බලපාන්නේ කියන එක තමයි අපි අද කියන්න බලාපොරොත්තු වෙන්නේ. So write down this note. A common weakness in writing a common weakness in writing is the lack of varied sentences, full stop, becoming aware of three general types of sentences simple, compound, and complex can help you vary the sentences in your writing. ඔයාලට බලාගෙන ලියන්න පුළුවන්. මෙතන තියෙනවා ඒ නෝට් එක. අපි මේ නෝට් එකේ මොකද්ද කියවෙන්නේ කියලා චුට්ටක් බලමු. මේකේ sentences යටතේමයි මේක අපි ලියන්නේ. A common weakness in writing. සාමාන්‍යයෙන් අපි ලිවීමේදී ඉංග්‍රීසි භාෂාව ලිවීමේදී ඉංග්‍රීසි භාෂාව නෙමෙයි මේක ඕන භාෂාවකට අදාළයි, but in basically we are learning about the English, therefore it's focus on English. Therefore in common weakness in writing ලිවීමේදී සිද්ධ වෙන පොදු දුර්වලතාවයක් තමයි lack of varied sentences. varied sentences එම නැත්නම් විවිධාංගීකරණය වෙච්ච බොහෝ ලෙස වෙනස් වෙච්ච එකකට එකක් වෙනස් වෙච්ච වාක්‍යවල අඩුව. ඒ කියන්නේ අපි ලියද්දි ගොඩක් වෙලාවට වෙන ප්‍රශ්නේ තමයි අපි ලියන වාක්‍ය හැම එකම පේන්නේ එක වගේ. ඒවා ලස්සන නෑ.
කතෘගෙන් පටන් අරන් කර්මයෙන් අවසන් වෙන සරල වාක්‍ය තමයි අපි ගොඩක් වෙලාවට අපි ලියන්නේ. Therefore lack of varied sentences කියන එක අපි ඉංග්‍රීසි භාෂාව අලුතෙන් ඉගෙන ගන්න අයට තියෙන සහ ඉගෙන ගන්න කැමති අයට තියෙන ප්‍රධාන ප්‍රශ්නයක්. Becoming aware of 3 general types of sentences. මේක තියෙනවා becoming aware of 3 general types of sentences. සාමාන්‍යයෙන් පොදුවේ ගත්තම වාක්‍යවල තියෙන වාක්‍ය වර්ග තුනක්. පොදුවේ අපි කතා කරන වාක්‍ය වර්ග තුනක් ගැන අපි දැනගත්තොත් ඒ තුන තමයි simple sentences, compound sentences and complex sentences. මේ වර්ග තුන අපි හරියට දැනගත්තොත්, හරියට අවබෝධ කරගත්තොත් can help you vary the sentences in your writing. ඒ තුන අපි හරියට ඉගෙන ගත්තොත් මේවා අපිට උදව් කරනවා අපිට විවිධාංගීකරණය වෙච්ච වෙනස් විදිහේ ලස්සන වාක්‍ය ගොඩනගන්න. අපිට ලස්සන වාක්‍ය ගොඩනගුවොත් තමයි අපේ ලියවිල්ල ලස්සන වෙන්නේ. Otherwise that won't be creative. We can write anything by using simple sentences. We can write anything, but it should be creative and very attractive. අපේ ලියවිල්ල ආකර්ෂණීය වෙන්න නම්, ක්‍රියේටිව් වෙන්න නම් අපිට සිද්ධ වෙනවා අපි ලියන වාක්‍ය විවිධාංගීකරණය වෙච්ච වෙනස් විදිහේ ඒවා ලියන්න. passive voice, active voice, ඒ වගේම වාක්‍ය එකතු කරලා සංකීර්ණ වාක්‍ය හදලා ඒ වගේ මහන්සි වුණොත් තමයි අපේ ලියවීම ලස්සන කරන්න පුළුවන් වෙන්නේ. එතකොට එහෙම ලස්සනට විවිධාංගීකරණය වෙච්ච වාක්‍ය ලියන්න නම් අපි දැනගන්න ඕන වාක්‍ය වර්ග තුනක්. එතකොට අපි දැනගන්න ඕන බේසික් වාක්‍ය වර්ග තුන තමයි මේ තියෙන්නේ. මොකද්ද first one? Simple sentences. කට්ටියම කියන්න simple sentences. ඒ කියන්නේ සරල වාක්‍ය. සරලම වාක්‍ය. Second one? Compound sentences. සංයුක්ත හෙවත් මිශ්‍ර වාක්‍ය. අපි දන්නේ නැහැ මේ මොනවද කියලා. අපි දැනට එහෙම කියවගෙන යමු. අපි දන්නේ නැහැ මේ මොනවද කියලා. Third one? Complex sentences. සංකීර්ණ වාක්‍ය. අපි දැනට දන්නේ simple sentences කියලා එකක් තියෙනවා, compound sentences කියලා එකක් තියෙනවා, complex sentences කියලා එකක් තියෙනවා. අපිට තේරෙනවා මේක තුනක් කියලා තේරෙනවා සහ මේකට අපි සරල, සංයුක්ත හෙවත් මිශ්‍ර සහ සංකීර්ණ කියලා දන්නවා. අපි ගොඩක් දන්නේ නැහැ මේක ගැන. හරිද? මේ තුනත් ලියාගෙන මේ වර්ග තුනත් 1 2 3 දාලා ලියාගන්න. simple sentences සරල වාක්‍ය, compound sentences සංයුක්ත හෙවත් මිශ්‍ර වාක්‍ය, complex sentences සංකීර්ණ වාක්‍ය. ඊට පස්සේ පුංචි නෝට් එකක් තියෙනවා by learning these 3 types of sentences. By learning these 3 types of sentences, you will be able to write varied and creative sentences. Excuse me. Yes. Can you tell the difference of compound sentences and complex sentences? Sure. I'm going to explain these 3 types of sentences in the next slide. Okay. Thank you, sir. Okay. හරි. අපිට මේ අපිට ඊළඟ කොටසදී අපි කියනවා මේ වාක්‍ය වර්ග තුන. අපි දැන් දන්නවා there are 3 types of sentences. අපි මුලින්ම දැන් පටන් ගත්ත වාක්‍ය හදන්න. අපි සරල වාක්‍ය කීපයක් ගිය සති හැදුවා. අපි දන්නවා දැන් ඉංග්‍රීසි භාෂාවේ මේ එන ස්ට්‍රක්චර් එක අපි දන්නවා. අපි දන්නවා මුලින්ම අපි ඇල්ෆබෙට් එකෙන් පටන් ගත්තේ. වචන අකුරු එකතු වෙලා වචන හැදෙනවා. The collection of letters makes words. අපි එහෙම වචන අකුරු එකතු වෙලා හැදෙන වචන වලින් හැදෙන අපි verbs, nouns, conjunctions, adverbs, adjectives අපි ඒව ඉගෙන ගත්තා දැන්. අපි ඊට පස්සේ දන්නවා වචන එකතු වුණාට පස්සේ හැදෙන්නේ the collection of words makes sentence. වචන එකතු වෙලා හැදෙන්නේ sentences. අපි දැන් ඒක අපි
අපි දැන් මේ රටාව දන්නවා. අපි දැන් මේ සූත්‍ර දන්නවා. එතකොට දැන් මේ හැදෙන sentences කියන එක කොටස් තුනකට බෙදෙනවා. කියන්නේ වර්ග තුනක sentences තියෙනවා. ඒ තමයි simple sentences, compound sentences and complex sentences. දැන් අපි මේ තුන ඉගෙන ගත්තොත් තමයි අපිට වෙන්නේ හැකියාව ලැබෙන්නේ ලස්සන සහ විවිධාංගීකරණය වෙච්ච වෙනස් විදිහේ වාක්‍ය ගොඩනගන්න. හරි. බලමු මුලින්ම simple sentences කියන්නේ මොනවද කියලා. What are the simple sentences? සරල වාක්‍ය කියන්නේ මොනවද කියලා. Write down the title, write down the topic, simple sentences. සරල වාක්‍ය. මේක චුට්ටක් අපි දැන් simple sentences වලින් මෙතනින් පටන් ගත්තම අපි යන ටිකක් අමාරු grammar පාඩමකට අමාරු ටික අපි එන්නේ දැන් ඔයාලට මතකයි පටන් ගත්තේ alphabet එකකින් උනාට අපි දැන් ටික ටික එන්නේ සංකීර්ණ පාඩම් වලට. මොකද අපි දැන් ඉන්නේ 5 වෙනි සතියේ අපිට අපි දැන් පැය දල වශයෙන් පැය 10කට වැඩි කාලයක් ගත කරලා ඉවරයි. ඒක නිසා අපි ටික ටික එනවා complex grammar පාඩම් වලට. ඒ නිසා චුට්ටක් මේක අවධානයෙන් අහගෙන ඉඳලා හොඳට මේක තේරුම් ගන්න. අමාරු තැනක් නොතේරුම් තැනක් තිබ්බොත් ක්ලාස් එකේදී නැත්නම් ක්ලාස් එකෙන් එළියේදී හරි අහන්න. අහගෙන පැහැදිලි කරගෙන මිසක් ඉස්සරහට යන්න එපා. මොකද එක තැනක් හරි අපිට නොපැහැදිලි වුණොත් ඔයාලට මේක කරන් යන්න අමාරුයි. Simple sentences. A simple sentence has the most basic elements that make it a sentence. They are often short. But the make a simple sentence has the most basic elements. මේ simple sentence කියන වර්ගයට වාක්‍ය වර්ගයට තියෙන්නේ most basic elements. يعني බොහොම මේ මූලික මට්ටමේ අංග ටික විතරයිලු වාක්‍යයක් හදන්න අවශ්‍ය තියෙන්නේ simple sentence එකට. අපි දන්නවා වචන දෙකකට පුළුවන් වාක්‍යයක් හදන්න. I go කියලා කියන්නේ වාක්‍යයක්. I go කිව්වොත් වාක්‍යයක්. You know කිව්වොත් වාක්‍යයක්. I go කියලා කියන්නේ මම යනවා. එතන තියෙනවා මම කියන කර්තෘ ඉන්නවා යනවා කියන verb එක තියෙනවා. එතකොට වාක්‍යයක්. Definitely 100% complete word sentence. There are two words and one is subject, one is verb. Therefore, it should be a, and we can understand and we can think this as a sentence. එතකොට වචන දෙකකට පුළුවන් වාක්‍යයක් හදන්න. එතකොට කියනවා මේ simple sentence වල තියෙන basic elements. ඒ කියන්නේ වාක්‍යේ කර්තෘ ක්‍රියාව කර්මය වෙන මේ තුන වගේ බොහොම සරල elements කීපයක් විතරයි simple sentence වල තියෙන්නේ. They are often short. ඒවා බොහෝ විට බොහොම දිගින් අඩුයි. කොටයි. මේ වාක්‍ය ගොඩක් දිග නැහැ. වචන 20 30 වාක්‍ය නැහැ. තියෙන්නේ වචන 2 3 4 5 බොහොම කොට වාක්‍ය තියෙන්නේ. ඒ නිසා ලියාගන්න ඒකත් ඒ note එකත් a simple sentence has the most basic elements that make it a sentence. The simple sentence වල තියෙන්නේ basic elements විතරයි වාක්‍යයක් හදන්න අවශ්‍ය. They are often short. සාමාන්‍යයෙන් ඒවා බොහෝ වෙලාවට කෙටි වාක්‍ය. එතකොට මේ තියෙන්නේ subject එක verb එක rest of the sentence එක කියන්නේ object එක එන්නත් පුළුවන්. සමහර ලාට adjective එකක් එන්න පුළුවන්, adverb එකක් එන්න පුළුවන්. ඒ කොහොම වුණත් මේ simple sentences වල තියෙන්නේ මූලික කාරණා ටික විතරයි සහ මේවා කොටයි. උදාහරණයක් ගත්තොත් පළවෙනි උදාහරණය the train is late. දුම්රිය ප්‍රමාදයි. මේක simple sentence එකක්. The train මෙතනදී the train කියන එක අපි ගත්තොත් එහෙනම් මෙතන තියෙන්නේ ක්‍රියාවක් නෙමෙයි. මෙතන අපි මේක මේ action verb action statement එකක් නෙමෙයි. මෙතන තියෙන්නේ state එකක්. තත්ත්වයක් පිළිබිඹු කරන වාක්‍යයක්. එතකොට මෙතන තියෙන්නේ the train is late. The train කියන subject එක තියෙනවා. ඊට පස්සේ be verb එකක් තියෙනවා is කියලා. subject එක verb එක තියෙනවා. ඊළඟට late කියලා තියෙනවා adverb එකක්. දුම්රිය ප්‍රමාදයි. The train is late. එතකොට අපි දන්නවා දැන් මේ තියෙන සරල වාක්‍යයක්. simple sentence එක. The train is late. දුම්රිය ප්‍රමාදයි. ඊළඟට සමාධි waited for the bus. සමාධි බස් රථය එනතෙක් බලා සිටියා. මේක past tense එකේ අතීත කාලේ වාක්‍යයක්. සිද්ධ වෙලා ඉවර දෙයක්. සමාධි බස් එක එනකම් බලාගෙන ඉඳලා තියෙනවා. බලාගෙන හිටියා.
එතකොට සමාධි මේක යම් කෙනෙක් කරන ක්‍රියාවක් සම්බන්ධයෙන් පෙන්වන වාක්‍යයක් නිසා මේක action based sentence එකක් විදිහට ගන්න පුළුවන් අපිට. එතකොට සමාධි waited. සමාධි බලාගෙන හිටියා for the bus. subject එකක් තියෙනවා, verb එකක් තියෙනවා, object එකකුත් තියෙනවා. ඒකට සරලයි. වචන කීපයයි තියෙන්නේ, කොටයි. මේක simple sentence එකක්. ඊළඟට තාරක and සමන් keep the secret. තාරක සහ සමන් රහසක් රකින්න. නැත්තම් රහසක් තියාගෙන ඉන්නවා. මෙතනදී තාරක සහ සමන් කියලා subjects දෙකක් තියෙනවා. කතුරු දෙන්නෙක් ඉන්නවා. ඒගොල්ලෝ keep the secret. එතන බහුවචන බහුකතෘ නිසා multiple subject එකක් base වෙන නිසා මෙතනදී අපි keeps වෙනකොට keep verb එක පාවිච්චි කරන්නේ keep කියලා. the secret. තාරක යන සමන් keep the secret. උන් රහසක් ආරක්ෂා කරගෙන ඉන්නවා, රහසක් තියාගෙන ඉන්නවා. ඒකත් සරල වාක්‍යයක්. මොකද කතෘ ක්‍රියාව සහ කර්මය subject verb සහ object එක විතරයි මෙතන තියෙන්නේ. ඊළඟ example එකේදී we are forming a new organization. අපි අලුත් සංවිධානයක් ගොඩනගමින් ඉන්නවා. we are forming මෙතනදී මිශ්‍ර ක්‍රියාවක් තියෙන්නේ. ගොඩනගමින් ඉන්නවා කියන එක නිසා වර්තමානයේ කරමින් ඉන්න දෙයක් ගැන කියන්නේ. we එක අපි are forming be verb එකක් වෙනවා. කියලා forming ගොඩනගමින් ඉන්නවා a new organization. subject එකක් තියෙනවා, be verb එකක් තියෙනවා, ඊට පස්සේ main verb එකක් තියෙනවා, අපහු තියෙනවා and a new organization object එකක් තියෙනවා. basic කොටස් ටිකක් විතරයි තියෙන්නේ. අපිට ලොකු දේවල් නැහැ මෙතන. සාමාන්‍යයෙන් වාක්‍යයක තියෙනවනේ අවම දේවල් ටික තමයි subject එක, verb එක, object එක, adjective එකක්, adverb එකක්, පොඩි දේවල් ටිකක් විතරයි තියෙන්නේ. මේ new organization එකක් කියද්දි new කියනකොටම අපි දන්නවා මේ තියෙන්නේ adjective එකක්. ඒ නිසා අපිට වෙන simple sentences කියන්නේ මේවට තමයි. අනේ උදාහරණ ටික ලියා ගන්න. Please write down these examples. මේ සරල වාක්‍ය ටිකක්, මේ සරල වාක්‍ය තමයි අපි simple sentences කියලා අපි ගිය සතියේ ඉගෙන ගත්තා. අපි වාක්‍යවල තියෙන වර්ග කීපේ the types of sentences වල පළවෙනි type එක තමයි simple sentences. ඒ තමයි මේ simple sentences වල තියෙන විශේෂත්වය තමයි ඒක තියෙන්නේ වාක්‍යයක තිබිය යුතු මූලිකම කරුණු වෙන subject, verb, object, verb, adjective මේ වගේ පොඩි දේවල් ටිකක් විතරයි තියෙන්නේ. තේරුණාද? understood? Understood, sir. Very good. Okay, finish. Yes, sir. Yes, sir. Okay. ඊළඟට මේ යට තියෙන පුංචි note එකක් තව. You can see this one. The use of too many simple sentences can make writing choppy and can prevent the writing from flowing smoothly. මොකක්ද මේ කියන්නේ? The use of too many simple sentences. ඒ කියන්නේ අපිට simple tenses ලියන්න හරි ලේසි. ඔයාලට තේරෙනවද මේ දුම්රිය ප්‍රමාදයි, train is late. සමාධි බස් රථයෙන් තෙක් බලා සිටියා. සමාධි waited for the bus. මේවා අපිට ලියන්න හරි ලේසි. It's too easy to write down this one. You can easily convert, you can easily think, you can easily observe. මේක හරි ලේසි. හැබැයි the use of too many simple sentences වැඩියෙන් අපේ ලියවිල්ලක් ඇතුලේ, අපේ ડોකියුමන්ට් එකක් ඇතුලේ, අපේ රචනාවක් essay එකක් ඇතුලේ
අපේ ආටිකල් එකක් ඇතුලේ otherwise අපේ statement එකක් ඇතුලේ අපේ කතාවක් ඇතුලේ story එකක් ඇතුලේ වැඩියෙන් simple sentences පාවිච්චි කරොත් can make writing choppy. choppy කියන්නේ රළුයි ඒක. හරිනියම් දරදඬුයි මේ ලියවිල්ල. It might be choppy and can prevent the writing from flowing smoothly. ඒක නිසා can prevent the writing අපේ ලියවීම වළක්වනවා from flowing smoothly ලස්සනට ගලා යාම වළක්වන්න පුළුවන්ලු අපි වැඩියෙන් වාක්‍යවල simple sentences විතරක් පාවිච්චි කරමු. අනේකනේ අපි භාෂාවක් ලස්සන වෙනවා කියන්නේ. So that's the reason we are using 3 types of sentences. So otherwise we can use only simple sentences නේ. අපිට නැත්තම් simple sentences විතරක් පාවිච්චි කරලා මුළු අපිට අවශ්‍ය දේවල් සේරම ලියන්න පුළුවන්. The train is late, I go home, I can eat, I can do this thing, I can do this one, she is going to do this one. අපිට මෙහෙම කියන්න පුළුවන්. හැබැයි භාෂාවෙන් අපේ ලියවිල්ල ලස්සන වෙන්න නම් වැඩියෙන් මේ වගේ කොට වාක්‍ය simple sentences පාවිච්චි කරොත් එහෙම වෙන්නේ අපේ ලියවීම අපේ document එක අපේ writing might be choppy and can prevent the writing from flowing smoothly. මේ smoothly මෘදුව ගලා යෑම නතර වෙන්න පුළුවන්. ඒ නිසා simple sentences විතරක් දැනගෙන බෑ. Now you know, not so knowing and learning about the simple sentences is not enough to create creative and attractive sentences. ඒ නිසා අපිට සිද්ධ වෙනවා අනෙකුත් වාක්‍ය වර්ගත් ඉගෙන ගන්න. දෙවැනි වර්ගය තමයි compound sentences. Write down the title. මේක ලියා ගන්න පුළුවන් වුණා නේද? කවුටවත් මොන හරි බැරි වුණාද මේක ලියා ගන්න? Is there anyone could not complete this note? Next slide එකට යන්නද? Okay, sir, complete. Sure, sir. Okay. Compound sentences. සංයුක්ත හෙවත් මිශ්‍ර වාක්‍ය. හරි බලමු අපි දැන් බලමු මොනවද මේ compound sentences කියන්නේ. Compound sentences සංයුක්ත නැත්නම් මිශ්‍ර වාක්‍ය කියන්නේ. දැන් simple sentences වලට වඩා අපි දන්නවා දැන් simple sentences විතරක් ඇතිනම් අපි compound sentences වලට එන්නේ නැහැ නේ. ඒක නිසා compound sentences should be much more advanced and complex rather than the simple sentences. Understood? It should be definitely it should be complex and advanced rather than the simple sentences. Simple sentences වලට වඩා compound sentences අනිවාර්යයෙන්ම advanced වෙන්න ඕන සහ complex වෙන්න ඕන. ඒක තමයි theory එක. මොකද simple sentences වල ඊළඟ level එක තමයි මේ compound sentences කියන්නේ. Simple sentences කියන්නේ පහේ ශිෂ්‍යත්වය නම් compound means sometimes it will be the O level. ඒක නිසා compound sentences කියන්නේ අරට වඩා advanced complex level එකක්. So let's read the note. A compound sentence refers to a sentence made up of 2 independent clauses or complete sentences connected to one another with a coordinating conjunction. ඔන්න අපි පරණ පාඩමකටත් join වෙනවා මෙතනදී. A compound sentence සංයුක්ත හෝ මිශ්‍ර වාක්‍යයක් කියන්නේ sentence made up 2 independent clauses. එක sentence එකක් හැදෙන්න ස්වාධීන වාක්‍ය කොටස් දෙකක් හරි නැත්නම් සම්පූර්ණ වාක්‍ය දෙකක් හරි within the bracket තියෙනවා ඕ complete sentences. එක්කෝ compound sentence එකක් හැදෙන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. එක්කෝ සම්පූර්ණ වාක්‍ය දෙකක් එකතු වෙලා නැත්නම් වාක්‍ය ඛණ්ඩ ස්වාධීන වාක්‍ය ඛණ්ඩ දෙකක් එකතු වෙලා වාක්‍ය ඛණ්ඩ දෙකක් එකතු වෙලා independent clauses දෙකක් හරි කීපයක් හරි නැත්නම් complete sentences දෙකක් හෝ කීපයක් එකතු වෙලා හැදෙන්න connect to one මොකකින්ද සම්බන්ධ වෙන්නේ? coordinating conjunction එකකින්. අපි ගිය සතියේ ඉගෙන ගත්ත conjunctions නේද? coordinating conjunction, correlation conjunction අපි ඒව ඉගෙන ගත්තා. conjunctions වර්ග 3ක් ඉගෙන ගත්තා. එතනදී coordinating conjunctions මේ සම්බන්ධීකාරක conjunction වලින් තමයි මේ compound sentences හැදෙන්නේ. කලින් කිව්වා වගේ සම්පූර්ණ වාක්‍ය දෙකක් coordinating conjunction එකකින් එකතු වෙනවා නැත්නම් ස්වාධීන වාක්‍ය
ස්වාධීන clauses, independent clauses, ස්වාධීන වාක්‍ය ඛණ්ඩ දෙකක් එකතු වෙලා coordinating conjunction එකකුත් එකතු වෙලා compound sentence එකක් හැදෙන්න පුළුවන්. පැහැදිලිද මේක මම කියපු කතාව? clear? පැහැදිලිද? Yes, sir. Okay, very good. හරි එතකොට මේ coordinating conjunctions මේ වගේ for, and, but, or, yet, so වගේ මේ වගේ coordinating conjunctions කීපයක් එකතු වෙලා තමයි පාවිච්චි කළා තමයි compound sentences හැදෙන්නේ. සරලව කිව්වොත් මේ for හරි, and හරි, but හරි, or, yet, so වගේ coordinating conjunction එකක් වාක්‍ය දෙකක් මැදට ඇවිල්ලා හරි වාක්‍ය ඛණ්ඩ දෙකක් මැදට ඇවිල්ලා හරි තමයි compound sentence එකක් නිර්මාණය වෙන්නේ. එතකොට මේ සමහර විට මේ simple sentence දෙකක් coordinating conjunction එකකින් එකතු වෙලා compound sentence එකක් හැදෙන්න පුළුවන්. එතකොට තේරෙනවා අපි simple sentences හැදුවට ඒවා කීපයක් එකතු කරලා compound sentences හදන්න පුළුවන්. ඒ කියන්නේ compound sentence කියන්නේ simple sentence වලට වඩා advanced level එකක්. අපි උදාහරණයක් ගත්තොත් අපි කලින් හදපු උදාහරණයක් බලමු. simple sentences දෙකක් අපි පාවිච්චි කරන්න මෙතනදී. Samadhi waited for the bus. අපි කලින් simple sentence වලදී ලියපු උදාහරණයක්. Samadhi waited for the bus. Samadhi bus එක එනකම් බලාගෙන හිටියා. But නමුත් the bus was late. දැන් පිළිගන්න ඕනේද මෙතන තියෙන්නේ කලින් අපි ඉගෙන ගත්ත simple sentences දෙකක් කියලා? පිළිගන්නවද? Do you agree with me? Tell me, do you agree with me? Yes, sir. Yes. මෙතන තියෙන අපි කලින් ඉගෙන ගත්ත sentences දෙකක්. One is Samadhi waited for the bus. Samadhi bus එක එනතුරු බලන් හිටියා. අනිත් එක bus අපි කලින් train එක තිබ්බේ. මෙතන අපි එකම පාවිච්චි කරලා bus was late. bus එක ප්‍රමාදයි. bus එක අපි කලින් පාවිච්චි කරලා train is late කියලා. train එක ප්‍රමාදයි කියන එක අපි මෙතන bus එක ප්‍රමාද වුණා කියලා අතීතයට හරවගෙන bus was late. මෙතනදී මේක වෙන එකම දේ තමයි මේ simple sentences දෙක මැදට එනවා but කියන coordinating conjunction එක ඇවිල්ලා මේ simple sentence දෙක එකතු කරලා හදනවා compound sentence එකක්. Samadhi waited for the bus කියන simple sentence එක සහ bus was late කියන simple sentences දෙක ගත්තට පස්සේ හැබැයි මේ දෙක එකතු වෙලා හැදෙන Samadhi waited for the bus but the bus was late කිව්වට පස්සේ වඩා ලස්සන මේක නේද? වඩා creative මේක නේද? වඩා advanced මේක නේද? Do you agree with me? Yes, sir. දැන් පේනවනේ compound sentences හැදෙද්දී මේ විදියට අපිට පුළුවන් වාක්‍ය දෙකක් සරලව එකතු කරලා නැත්නම් වාක්‍ය කොටස් දෙකක් එකතු කරලා coordinating conjunction එකක් පාවිච්චි කරලා හදන්න. උදාහරණයක් විදියට Samadhi waited for the bus but කියන conjunction එකකින් set වෙනවා the bus was late. නමුත් bus එක ප්‍රමාදයි. තව උදාහරණයක් තියෙනවා I expect to go to meet someone for repair my laptop. මම සමන් මුණ ගැහෙන්න යන්න බලාපොරොත්තු වෙනවා. මොකටද? මගේ laptop එක අලුත් වැඩියා කරගන්න. මෙතන වාක්‍ය කොටස් දෙකක් තියෙනවා තමයි I expect to go to meet someone. මම බලාපොරොත්තු වෙන සමන් මුණ ගැහෙන්න යන්න. නැත්තම් I expect to go on it නෑ. I expect to මෙතන මේ I expect to meet someone කියලා දාන්නකෝ. අත්තරලා වෙනවනේ. expect to meet someone. මම බලාපොරොත්තු වෙන someone මුණ ගැහෙන්න. මොකටද? ඒකේ අනිත් කොටස තමයි repair my laptop. මගේ laptop එක repair කරගන්න. ඒක මේ for කියන coordinating conjunction එකකින් එකට set වෙනවා. සදහා කියලා එක අහු වෙනවා. I expect to go to I expect to meet someone. මම බලාපොරොත්තු වෙන someone මුණ ගැහෙන්න. මොකටද? for සඳහා මගේ laptop එක repair කරගන්න. දැන් මෙතනදී සරල වාක්‍ය දෙකක් එකතු වෙලා for කියන conjunction එක පාවිච්චි කරලා හැදෙනවා compound sentence එකක්. සංයුක්තයි, මිශ්‍රයි. සංයුක්ත දෙකක් බද්ධ වෙනවා, මිශ්‍රයි. දෙකක් මිශ්‍ර කරනවා. කළා එකක් හදනවා. ඒකට අපි කියනවා compound sentence එකක් කියලා. දැන් පැහැදිලිද compound sentence එකක් කියන්නේ මොකක්ද කියලා? Do you have any idea about the compound sentences? Yes, sir. පැහැදිලි නේද? Sir, Yes. මේක මේ වාක්‍ය compound sentence එකට දායිති වෙන්නේ.
We are hoping to construct a building to the homeless people. We are Hoping to construct a building to the homeless people. ඕක conjunction එකක් නෑ නේද උතන? conjunction එකක් තියෙනවද වාක්‍යය කොතනක හරි? coordinating conjunction එකක් තියෙනවද කියලා බලන්නකෝ. We are hoping කියන එකේ නෑ. To construct a building කියන එකෙත් නෑ. For තියෙනවා කාටද? For homeless people. Oh, yes sir. ඔතන තියෙන ඇත්තටම තියෙන compound sentence එකක් නෙමෙයි. ඔතන තියෙන complex sentence එකක්. අපි ඊළඟට එන level එක ඔතන තියෙන්නේ. එතන for කියන එක තියෙන්නේ conjunction එකක් විදිහට නෙමෙයි. එතන තියෙන නිපාතයක් විදිහට. අපි කියන්නේ සඳහා කියලා. යම් පිරිසක් වෙනුවෙන් කියන එකක් විදිහට. එහෙම නෙත් තියෙන්නේ. For homeless people නේද අන්තිමට තියෙන්නේ. Oh, sir. That's to the homeless people. To homeless people. For නෑ නේද කොතනවත් ඕකේ. නෑ sir. එහෙනම් ඔක compound sentence එකක් නෙමෙයි complex sentence එකක්. අපි ඊළඟ level එක ඔක ඔතන තමයි ඉන්නේ. එතකොට compound sentence එක තියෙන විශේෂත්වය තමයි කොතන හරි තියෙනවා coordinating conjunction එකක්. For, and, but, or, yet, so, before, after all, no ඒ වගේ එකක් තියෙනවා. එතකොට compound sentence එක තියෙන විශේෂත්වය ඒක තමයි. ඒක නිසා අපිට හොඳට අඳුර ගන්න පුළුවන් compound sentence එකක් if there is a coordinating conjunction within the sentence. පැහැදිලි නේද? Oh sir. Thank you. Okay, welcome. Hari. Give me a second. Okay. So, අපිට තව උදාහරණයක් ගත්තොත් compound sentence එකම තමයි. They left the office early, so I didn't meet them. ඔවුන් වේලාසනින් කාර්යාලයෙන් පිටත්ව තිබුණා. ඒ නිසා මට ඔවුන්ව මුණ ගැහුනේ නැහැ. They left the office early. එක කොටසක්. ඔවුන් වේලාසනින් ඔවුන් කාර්යාලය හැර ගොස් තිබුණා. They left leave කියන එකේ past tense එක they left the office. ඔවුන් කාර්යාලයෙන් පිටත්ව තිබුණා early වේලාසනින්. ඔන්න එතන තියෙනවා adverb එකකුත් තියෙනවා. ක්‍රියා විශේෂණයකුත් තියෙනවා. They left the office early. So I did not meet them. I didn't meet them. ඒ නිසා so එබැවින් එම නිසා එසඳ I did not meet them. ඒ නිසා එම නිසා එබැවින් මට ඔවුන්ව මුණ ගැහෙන්නේ නැහැ. මෙතනදී ටිකක් අරට වඩා simple sentences වලට වඩා ගිහිල්ලා තව ටිකක් adverbs එකතු වෙලා පොඩි පොඩි කොටස් එකතු වෙලා හැදිච්ච වාක්‍ය දෙකක්. හැබැයි ඒත් simple sentences දෙකක් so කියන coordinating conjunction එකෙන් එකතු වෙලා තියෙනවා. කොහොමද කියන්නේ ඔවුන් වේලාසනින් කාර්යාලයෙන් පිටත් තිබුණා. ඒ නිසා මට ඔවුන් මුණ ගැහුන්නේ නැහැ කියලා අපි කොහොමද කියන්නේ? හැමෝම කියන්න. They left the office early, so I did not meet them. Very good. They left the office, so I did not meet them. Very good. ඔවුන් වේලාසනින් කාර්යාලයෙන් පිටත් තිබුණ නිසා ඒ නිසා මට ඔවුන් මුණ ගැහුන්නේ නැහැ. හරි ඊළඟ උදාහරණය I want to buy a new car but I don't have enough money. මට අලුතෙන් මෝටර රථයක් මිල ගන්න අවශ්‍යයි ඒත් මට අවශ්‍ය තරම් සල්ලි නැහැ. මෙතන එක කොටසක් තියෙනවා I want to buy a new car. මට අවශ්‍යයි මිලදී ගන්න new car අලුත් කාර් එකක්. එතන තියෙනවා adjective එකක් අලුත් කියලා අලුත් කාර් එකක් මට මිලදී ගන්න අවශ්‍යයි. I want to buy a new car. අපි වර්තමාන කාල වාක්‍යයක්. But නමුත් coordinating conjunction එක I don't have enough money. I don't have මගේ ළඟ නැහැ. I'm not having කියන එකම තමයි I don't have enough money. Enough money කියලා කියන්නේ
ප්‍රමාණවත් තරම් සල්ලි මගේ ළඟ නැහැ. ඔව්. අවශ්‍ය තරම් ප්‍රමාණවත් තරම් සල්ලි මගේ ළඟ නැහැ. ඒ නිසා මට මොටර රථයක් මිලදී ගන්න බෑ කියන එක. කොහොමද අපිට තේරෙනවා අර simple I want to buy a car හරි නැත්නම් I don't have money කියන වගේ නෙමෙයි ලස්සනට I want to buy a new car but I don't have enough money. දැන් වෙනවා වාක්‍ය දිගයි වාක්‍ය සම්බන්ධ වෙනවා but කියන conjunction එකෙන් ඒක coordinating conjunction එකක්. එතකොට තමයි compound sentence එකක් හැදිලා තියෙන්නේ මෙතන. මේක simple sentence එකට වඩා ලස්සනයි. ඒ වගේම හරි smoothly බලන්න කියවෙනකොටත් I want to buy a new car but I don't have enough money. එතකොට අපිට සාමාන්‍යයෙන් ওই වාක් අපි ඉස්සර අපිට දෙන්නේ මේ මොනවද ඉස්කෝලේ ඉංග්‍රීසි පේපර්ස් වල දෙන්නේ වචන 450 වචන 1000 වචන 500 රචනා ලියන්න කියලා මේ වගේ සාමාන්‍යයෙන් වාක්‍ය දෙක තුනක් ලියුවට පස්සේ මේ එක ඡේදයක් ඉවරයි. ඒක නිසා මම ඉස්සර පුරුදුනේ සාමාන්‍යයෙන් වාක්‍ය 500ක රචනාවක් දුන්නොත් මම කරන්නේ රචනාව themes වලට කඩා ගන්නවා වචන 100 paragraphs 5කට කඩා ගන්නවා themes 5කට introduction එක benefits disadvantages ඊළඟට clarification conclusion ඔය වගේ themes 5කට කඩාගෙන එක theme එකකට වචන 100 නම් එන්නේ ඒ වචන 100කට සාමාන්‍යයෙන් main වාක්‍ය 5ක් විතර 5ක් 6ක් આવම ඇති මම ටිකක් දිග වාක්‍ය පාවිච්චි කරලා ලියනවා එතකොට වාක්‍යත් ලස්සන අනිත් පැත්තට අපි ලියන essay එකත් හරි creative වගේම හරි advance so that's the way මෙතන අපි ඉස්කෝලේ යන ශිෂ්‍යයෝ ඉන්න තාම ඉස්කෝලේ යන ඉන්නවා මෙතන ඒ නිසා එයාලටත් වැදගත් වෙයි මේක මොකද essays කියන්නේ සාමාන්‍යයෙන් ඉංග්‍රීසි පේපර් එකේ ලකුණු ගොඩක් දෙන තැනක් ඒ නිසා ඒ ලකුණු ටික ගන්න අපිට easily පුළුවන් මේ වගේ compound sentences complex sentences පාවිච්චි කරලා conjunctions ඒ වගේ පාවිච්චි කරලා ලිව්වට පස්සේ දිග වාක්‍ය ලියන්න පුළුවන් කරුණු ගොඩක් එක්ක so that's the reason to easily construct a large amount of the words with an essay with the large amount of words okay hari අපි ඊළඟට යනවා ඊළඟ උදාහරණයට he ran out of money so he had to stop playing poker ඔහුගේ සල්ලි ඉවර වෙමින් තිබෙන්නේ අත ඉවර වෙමින් තිබෙන්නේ නෙමෙයි ඉවර වෙමින් තිබුණා වෙන්න ඕන run out of නෙමෙයි අතීත කාල වාක්‍යයක් වචන තියෙන්නේ he ran out of money so he had to stop playing poker මේ දෙකම වාක්‍ය දෙකම අතීත කාලෙන් තියෙන නිසා he ran out of money ඔහුගේ සල්ලි ඉවර වෙමින් තිබුණා ඔහුගේ සල්ලි නැති වෙමින් තිබුණේ so ඊළඟට coordinating conjunction එකක් කියලා තියෙනවා so කියලා so he had to stop playing poker කියලා කියන්නේ මේ අපි කියන සූදු වට poker කියලා කියන්නේ කාඩ් ක්‍රීඩාවක් ඒක සූදුවට එහෙම නැත්නම් අපි කියන්නේ bet කරලා කරන අය ඉන්නවා එතකොට ඒකට මුදල් වියදම් කරන්න වෙනවා ඒ නිසා යම් කෙනෙක් he ran out of money ඔහුට සල්ලි ඉවර වෙමින් තිබුණේ so he had to stop playing poker ඒ නිසා ඔහුට සිද්ධ වුණා poker ක්‍රීඩා කරන එක නතර කරන්න කියන්න බලන්න ඒ වාක්‍ය He ran out of money, so he had to stop playing. Very good. He ran out of money, so he had to stop playing poker. බලන්න ලස්සනයි. එහෙම වාක්‍ය දෙකක් කියද්දි. ඊළඟ උදාහරණේ we have never been to Kandy. No, have we visited Nuwara. We have never been to Kandy. අපි කවදාවත් නුවර ගිහිල්ලා නැහැ. නුවර එළිය ගිහිල්ලත් නැහැ. We have never been to Kandy. අපි කොහේ හරි කවදාවත් ගිහිල්ලා නැත්නම් හරි ගිහිල්ලා තියෙන I have been to India. මම ඉන්දියාව ගිහිල්ලා තියෙනවා. I have never been to Japan. මම කවදාවත් ජපාන් ගිහිල්ලා නැහැ. ජපාන ගිහිල්ලා නැහැ. ඒ වගේම මෙතන we have never been to Kandy. අපි කවදාවත් නුවර ගිහිල්ලා නැහැ කියලා අපි කියනවා මේක මේ එන්නේ මේ participle perfect ඒක අපි ඉස්සරහට tenses කියලා දෙනවා ඔයාලට අපි කියනවා ලා භාෂාව එහෙම නැත්නම් ලා ප්‍රත්‍ය පාවිච්චි කරලා ගිහිල්ලා නැහැ කියන එක කවදාවත් සිංහලෙන් අපි කියනවා ප්‍රත්‍ය එන්නේ ලා ප්‍රත්‍ය එන්නේ ගිහිල්ලා නැහැ කියන එක තමයි අදහස් කරන්නේ අපි කවදාවත් නුවර ගිහිල්ලා නැහැ ඒ විතරක් නෙවෙයි නුවර එළිය ගිහිල්ලත් නැහැ එතනදී we have never been to Kandy කියන simple sentence එකයි we have never visited Nuwara කියන එකයි දෙක එකතු වෙලා තියෙනවා මෙතනදී no කියන coordinating conjunction එකෙන් we have never been
to candy. අපි කවදාවත් නුවර ගිහිල්ලා නැහැ. ඒ විතරක් නෙවෙයි. ඒ විතරක් නෙවෙයි ඊළඟට එන එකත් නැහැ කියන එක අදහස් කරන තමයි අපි no කියන එක පාවිච්චි කරන්නේ. Have we visited Nuwara? මෙතන මේ no කියන එකෙන් අදහස් කරනවා no කියන එකෙන් අපි යම් දෙයක් කරලා නැහැ කියලා අපි කලින් කියන අපි වාක්‍යයේ මුල් කොටසදී කියන නෙගටිව් අර්ථේ නැත යන අර්ථේ ඊළඟ කොටසටත් ගෙන යන්න ඒක කනෙක්ට් කරන්න no කියන coordinating conjunction එක අපි පාවිච්චි කරනවා. කොහොමද කියන්නේ අපි කවදාවත් නුවර ගිහින් නැහැ නුවර එළිය ගිහිල්ලත් නැහැ කියලා අපි කොහොමද කියන්නේ? We have never been to Kandy. We have never been to Kandy. We have never Never have we visited Nuwara. We have never been Kandy. No, we have visited Nuwara. We have never Okay. been to Kandy or have we visited Nuwara? Great. හරි. ඊළඟ මේක මේ ටික ලියාගත්තද ඔයාලා? Yes, sir. මේ වාක්‍ය ටික ලියාගන්න. Okay, finish. Yes, sir. Shall I move to the next slide? Okay, sir. ඊට තව තියෙනවා මේකේ තව compound sentence වල තව කොටසක් තියෙනවා. But it's also possible to join compound sentences simply by combining two complete sentences into one long sentence without any additional words. In this case, you must use semicolon to join your two independent clauses. It's also possible to join compound sentence එකක් හදද්දී හැකියාව තියෙනවලු compound sentence එකක් හදන්න simply by combining two complete sentences. Simply සරලවම combine two complete sentences සම්පූර්ණ වාක්‍ය දෙකක් එකතු කරලා හදනවා one long sentences without any additional words. ඒ කියන්නේ අපි කලින් වගේ අපි කියන්නේ coordinating conjunction එකක් හරි වෙන වචනයක් හරි පාවිච්චි කරන්නේ නැහැ. In this case you must use semicolon. මේ semicolon මේ එන මේ icon එක use කරලා to join two independent clauses. අපිට පුළුවන් එක්කෝ වාක්‍ය ඛණ්ඩ දෙකක් හරි සම්පූර්ණ වාක්‍ය දෙකක් හරි එකතු කරලා compound sentence එකක් හදන්න පුළුවන් මේ semicolon icon එක use කරලා වෙන කිසිම වචනයක් පාවිච්චි කරන්නේ නැතුව. ලියාගන්න මේ note එක. It's also possible to join compound sentences simply by combining two complete sentences into one long sentence without any additional words. Full stop.
in this case, comma, you must use a semicolon to join your two independent clauses. හරි. දැන් අපි හදන්නේ semicolon එකක් පාවිච්චි කරලා වාක්‍ය ඛණ්ඩ දෙකක් හරි නැත්නම් සම්පූර්ණ වාක්‍ය දෙකක් හරි එකතු කරලා compound sentence එකක් හදන්න. පළවෙනි example එක Aralia made a cake. Semicolon එකක් පාවිච්චි කරලා her husband decorated it. ඇගේ සැමියා ඒ සැරසුවා. Aralia cake එකක් හැදුවා. ඇගේ සැමියා ඒ සැරසුවා. Aralia made a cake, her husband decorated it. මේ දෙකම අතීත කාල past tense එකේ simple sentences දෙකක්. Aralia made a cake, her husband decorated it. අර තරම්ම ලස්සන නැහැ අපි කලින් පාවිච්චි කරපු ක්‍රමේ තරම් ලස්සන නැහැ. නමුත් මෙතනදී අපිට සරලවම semicolon එකකින් පුළුවන් වාක්‍ය simple sentences දෙකක් එකතු කරලා compound sentence එකක් long one sentence එකක් හදන්න. දෙවැනි උදාහරණේ I'm happy to accept your invitation. I plan to visit there tomorrow. මම ඔබේ ආරාධනාව සතුටින් පිළිගන්නවා. මොකද මම හෙට එහි යන්න සැලසුම් කර තිබෙන්නේ. I'm happy to accept your invitation. මම ඔයාගේ ආරාධනාව සතුටින් බාර ගන්නවා. semicolon එකක් පාවිච්චි කරලා අපි ඊට පස්සේ I plan to visit there tomorrow. මේ වාක්‍ය දෙකම අපිට පුළුවන් අවශ්‍ය නම් කලින් වගේ conjunction coordinating conjunction එකක් දාලා ලියන්න. මෙහෙම හරියට Aralia made a cake, so නැත්තම් then නැත්තම් Aralia made a cake, so her husband decorated it. අපිට එහෙම පාවිච්චි කරන්නත් පුළුවන්. නැත්නම් I'm happy to accept your invitation because I plan to visit there tomorrow. I'm happy to accept your invitation because I plan to visit there tomorrow. මම ඔයාගේ invitation එක බාර ගන්නවා මොකද මම මක්නිසාදයක් මම හෙට එහෙ එන්න තමයි සැලසුම් කරලා තියෙන්නේ. ඒ නිසා අපිට මේ වාක්‍ය මේ semicolon එක එකතු කරනවා වගේම ඒ semicolon එක වෙනුවට කලින් වගේම coordinating conjunction එකක් දාලා ලියුවොත් මේට වඩා ලස්සනයි. ඔයාලට තේරෙනවද කලින් වාක්‍යයත් එක්ක බලද්දි මේකට වඩා ඒවා ඒ ක්‍රමේ ලස්සනයි. However, we know the rule, we know the way that building compound sentences. මට ඔයාලට ගියතේ තමයි බාර වෙන්නේ එක මොනවාද semicolon එක පාවිච්චි කරනවද conjunction එකක් පාවිච්චි කරනවද කියන එක that's up to you, but I should teach you how to build in the compound sentences. මේ example දෙක ලියා ගන්න. If you already have written these two sentences, I can move to the next slide. Shall I move? Shall I move forward? Okay, sir. Okay, sir. Okay. වගේ තමයි compound sentence වල තව පොඩි කොටසක් තියෙනවා. Let's read. Compound sentences are quite common in both speech and writing. So we know here are examples of compound sentences used by famous public figures. Compound sentences are quite common. කියන්නේ මේ compound sentences කියන mood එක මේ සංයුක්ත වාක්‍ය බොහොම පොදුවිලි both speech and writing. මේක මේ writing වල විතරක් නෙමෙයි speech වල. කතන ඉංග්‍රීසි භාෂාවේදී කතා කරද්දිත් මේක හරි පොදුයි. මේක ලියන්න විතරක් නෙමෙයි පාවිච්චි කරන්නේ. Here are examples of compound sentences. මේ උදාහරණ කීපය used by famous public figures. ලෝකේ ප්‍රසිද්ධ පුද්ගලයෝ කීප දෙනෙක් විසින් තමන් කරපු ප්‍රකාශ compound sentences විදියට තමයි අපි
ඉදිරිපත් කරන්නේ? කොහොමද බලමු? Where there is a wind, there is a way. Lord Buddha බුදුහාමුදුරුවෝ කරපු ප්‍රකාශයක් තියෙනවා. Where there is a wind, there is a way. කොහෙද ජයග්‍රහණයක් ඇත්තේ? Where there is a wind. කොහෙද ජයග්‍රහණයක් තියෙන්නේ? There is a way. මේ පේනෝනේ semicolon එකකින් සම්බන්ධ කරලා තියෙනවා දිගු වාක්‍යයක්. ඒක double quotes ඇතුලේ විශේෂයෙන්ම පෙන්වන්නේ ගොඩක් වෙලාවට මේ golden thoughts අපි කියනවා රුවන් වැකි එක කෙනාගේ ප්‍රකාශ quotes කියලා අපි කියනවා. එතකොට මේ වගේ ප්‍රකාශ ගොඩක් වෙලාවට අපිට දකින්න හම්බෙන්නේ compound sentences විදියට. ඒක semicolon එකකින් වෙන්න පුළුවන්, conjunction එකකින් වෙන්න පුළුවන්, commas වලින් වෙන්න පුළුවන්, සම්බන්ධ වෙලා තියෙනවා වාක්‍ය හෝ සම්පූර්ණ වාක්‍ය හෝ වාක්‍ය clauses කීපයක් සම්බන්ධ වෙලා හැදිච්ච මේ වගේ quotes එහෙම නැත්නම් golden thoughts statements අපි හඳුන්වන්නේ compound sentences විදියට. මෙතන තියෙනවා where there is a wind ජයග්‍රහණයක් තියෙන්නේ කොහෙද? there is a way. ඒකට මාර්ගිකුත් තියෙනවා. පොදු කියලා තියෙන Lord Buddha. Second one, tell the truth. Work hard and come to dinner on time. Gerald R. Ford. Gerald R. Ford. Sorry. Gerald R. Ford. කරු ප්‍රකාශයක් තමයි තියෙන්නේ. Tell the truth. ඇත්ත කියන්න. Work hard. මහන්සි වෙලා වැඩ කරන්න. And come to dinner on time. ඒ වගේම වෙලාවට රැ කෑමට එන්න. එයාගේ කරපු ප්‍රකාශයක් ඒක. එයා කරපු එයාගේ quote එකක් තියෙන්නේ. මේක අපි compound sentence එකක විදිහට තමයි පිළිගන්නේ. Tell the truth. Work hard and come to dinner on time. මේ and කියන conjunction එකෙන් වාක්‍ය තුනක් සම්බන්ධ කරලා තියෙනවා කමාත් එක්කම. එතකොට මේක compound sentence එකක් විදිහට පිළිගන්නවා. Third one, the future depends on what you do today. Mahatma Gandhi. මෙතනදී the future depends on the future අනාගතය තීරණය වෙන්නේ on මතයි ඔබ අද කරන දේ what කියලා මෙතනදී conjunction එකකින් සම්බන්ධ කරන්නේ. The future depends on what you do today. ඔබ අද කරන දේ මත තමයි ඔබ අනාගතය තීරණය වෙන්නේ. අන්න ඒක නිසා අද ඔබ මහන්සි වෙලා ඉංග්‍රීසි ඉගෙන ගත්තොත් මේ කට්ට කෑවොත් මේක ප්‍රැක්ටිස් කරොත් ඔබට හෙට අනිද්දා අනාගත දවසක හොඳ fluent in English කියලා කියන්න පුළුවන්. මහත්මා ගාන්ධි කරපු ප්‍රකාශය. මේ note එකයි මේ examples ටික ලියා ගන්න. මේකත් compound sentence වලක තවත් එක mood එකක්. There is a wind, there is a way, Lord Buddha. Tell the truth, work hard and come to dinner on time. Gerald R. Ford. The future depends on what you do today. Mahatma Gandhi. Finished? Evarada liyala? So when you're finished, I'm going to wind up the today lecture for our online English course. Okay. Sir. Does anybody need to write these things? Okay, shall I conclude? Mama natra karana the lectures. Yes, sir. Okay, මම නතර කරන්න කලින් මට පුංචි දෙයක් කියන්න තියෙනවා. මේ පළවෙනි කාරණේ තමයි
මම ගොඩක් වෙලාවට ඔයාලා සේරම සම්බන්ධ වෙලා ඇති මේ අපි WhatsApp group එකක් ඔයාලගේ ඉල්ලීම නිසා පටන් ගත්තා ක්ලාස් එකේ notes link share කරන්න ඒ වගේම පණිවිඩ දැනුම් දෙන්න සමහරවිට ඒකේදී යන discussions වලට සම්බන්ධ වෙන්න මොකද අපි කට්ටිය විතරයි ඇතුළේ ඉන්නේ ඒක නිසා discussions වලට සම්බන්ධ වෙන්න පුළුවන් විදියට සමහරවිට දාන දේවල් වලට එක්කෙනෙක් දෙනෙක් මම දකිනවා react කරනවා මොකද මම බලාපොරොත්තු වෙන්නේ ඔයාලත් එක්ක ඒක ඇතුළේ පුංචි discussion එකක් ගොඩනගා ගන්න එතකොට ඔයාලට ඉංග්‍රීසි ලියන්න ප්‍රැක්ටිස් වෙනවා. ඒකට මට හෙල්ප් කරන්න පුළුවන් වරදින තැන්වලදී ඒක නිසා වැරදි හරි ඒකට ඒ සම්බන්ධ වෙන්න මොකද ඔයාලට වෙලාවක් තියෙන විදිහට ඒ අපි පටන් ගන්න ඩිස්කෂන්ස් වලට රිප්ලයි කරලා ඒක කරගෙන යන්න Facebook page එකෙත් එහෙමයි ඒක බලාපොරොත්තු වෙන එක වෙන මොකොත්ම ප්‍රමාර්ථයක් නෙමෙයි මලම් බලාපොරොත්තු වෙන ඔයාලට ලියන්න අපි මේ ඉගෙන ගන්න දේවල් ප්‍රැක්ටිස් කරන්න පුරුදු කරන්න. ඒ නිසා WhatsApp group එකේ මොනවා හරි ඩිස්කෂන් එකක් කරනවා නම් පැත්තකට වෙලා පාඩු වෙන්න එපා. ඒකට සම්බන්ධ වෙන්න පුළුවන් විදිහට ඔයාලට විඩක් තියෙන වෙලාවට සම්බන්ධ වෙන්න. ඒක තමයි පළවෙනි කාරණේ. ඒක නිසා මම Facebook page එකේ තමයි මම සමහරවිට ඩිස්කෂන්ස් පටන් ගන්න පුළුවන් ඉංග්‍රීසියෙන් වචන දෙකෙන් තුනෙන් හරි කමන්නේ. ඒකට රිප්ලයි කරලා ඩිස්කෂන් එක ගෙනියන්න ඉස්සරහට.